දුටු හිමි රුවන් පිළිරුව පමණි මට අද ශේෂ වූයේ හිමි දෙසූ බණ අසා ඇති මුදු ඇසූයේ හිමිගේ අඬින්නෝ අනේ පිඩු සිටු පුතුට මෙන් අනේ හිමියනි මටද දැන් දෙසවද හල මනවි බුදු වන මහා කරුණාවෙන් මහා කරුණාවෙන් මහා කරුණාවෙන් මහා කරුණාවෙන් වීනම් මමත් ඉවසමි යකුළු පහරද කැපීවෙන් වෙන ඔබේ පිළිරුව නිම කරන්නට කලාකරුවකු අතින් ලැබෙන එයින් හිමිහුරු කලා වූ ශාන්තිය මට ලැබේවා. ඓතිහාසික මන්දියාය පුරාණ පොදු ප්‍රතිමා විහාරාධිපති අති ගෞරවනීය අපේ ලොකු හාමුදුරන් වහන්සේගෙන් අවසරයි පූජනීය වූ මහා සංඝරත්නයන් අවසරයි කාරුණික වාසනාවන්ත පින්වත්නි මේ අවස්ථාවේදී සෑම සියලු දෙනාම සූදානම් වන්නේ ඊටමත්ම වටිනා කියන ශ්‍රේෂ්ඨ වූ පින්කමක් සිදු කරන්නටයි ඒ ධර්ම දේශනාවේ පින්කමයි අද දවසේ විශේෂ වශයෙන් මේ විහාරස්ථානයේ මූලික කරගෙන මේ වගේ උතුම් ධර්ම දේශනාවක් සිදු කරමින් මේ සුවහසක් දෙනාට ධර්මඥානය ලබා දීමේ බලාපොරොත්තු යුක්තව තමයි මේ උතුම් පුණ්‍ය කර්මය ආරම්භ කරන්නට හේතුුනේ විශේෂ හේතුව බවට පත්වන්නේ දෙල්ගම ගමේ කාගේ පිට දිනාගෙන ග්‍රාම සේවකවරයෙකු හැටියට දීර්ඝ කාලයක් වෘත්තීය කටයුතු සිදු කරලා මීට වසරකට පමණදී අභාව ප්‍රාප්ත වන්න යෙදුණු WM පද්මසිරි නාලාන් මහත්මයාගේ දානකාරය සිහිපත් කරමින් වසරක් සම්පූර්ණ වන මොහොත තුල එතුමාට සිදු පුණ්‍යානුමෝදනා කරමින් සිදු කරන ලබන ධර්ම දානමය පින්කමයි මේ විදිහට මේ විහාරස්ථානයේ තුල සිද්ධ කිරීමට අපේක්ෂා කළේ. විශේෂයෙන් මේ ධර්ම දේශනාව පින්වත් පිරිස අපේ ඒ විශ්‍රාමලා පාඨශාලාචාර්යනි ඒ වනිද සූර්ය නෝනා මහත්මිය ඇතුළු පිරිස විශේෂයෙන් තම නිවසේ මේ ධර්ම දේශනාව සිද්ධ කරන්නට අදහස් කරගත්තේ. ඉතින් මට දැනගන්න ලැබුණා ලෝක ප්‍රසිද්ධ ඒ වගේම මේ දේශයේ තුල හඬක් නගමින් බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයේ මාධ්‍යහලා ලෝකයට විවර කරන ගෞරවනීය හාමුදුරන් වහන්සේ නමක් මේ ධර්ම දේශනාව සඳහා වැඩම කරනවා කියලා එතුමා කල්පනා කළා. ඒ නිවසේ කළා නම් මෙවුන පිරිසකට මේ උතුම් ප්‍රතිලාභය ලැබෙන්නේ නැහැ. ඒ නිසා මම මතක් කළා මේ ධර්ම දේශනාව අපට සම්බන්ධ කරගෙන විශේෂයෙන් විහාරස්ථානයේ තුල සිද්ධ කළොත් ඊට වඩා ඵලදායී කියලා. ඉතින් මේ කියනකට ඒ පින්වත් පිරිස කාර්මිකත්වයට පත් වුණා. ඒ යන්න දායක සමිතිය මාර්ගයෙන් විශේෂයෙන් මේ කටයුතු සිදු කරන්නට අපි අදහස් කරගන්න තියෙනවා. ඉතින් බොහොම මහන්සි වෙලා ඒ පෞලේ පිරිස වගේම දායක පිරිසට සම්බන්ධ වෙලා මේ උතුම් පින්කම අර්ථවත් විදිහට බොහොම ලස්සනට සිදු කරලා මේ වන විට ඒ ධර්ම දේශනාවේ පින්කම සිදු කිරීමටයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මීට පෙර මේ කවුරුවත් මේ දේශන ආසනයේ වැඩ සිටින ගෞරවනීය හාමුදුරන් වහන්සේ සජීවී නම් දැකලා නැති ඇතැයි මා විශ්වාස කරනවා. එනමුත් උන්වහන්සේ විශේෂයෙන් බෞද්ධ නාලිකාව නරඹන ඔබට අමුතු චරිතයක් නෙමෙයි. උන්වහන්සේ තාමත්ම දක්ෂ ලෙස වික්ත ලෙස ඒ ධර්ම දේශනා කරමින් බෞද්ධ ජනතාවට ධර්ම අවබෝධය ලබා දීම කටයුතු කරනවා. ඉතින් අපිට උන්වහන්සේගේ ධර්ම දේශනාවන් නිරායාසයෙන් ශ්‍රවණය කරනවා. ඉතින් අපිට බොහොම පැහැදිලි අපේ හාමුදුරන් වහන්සේ බොහොම දක්ෂ විදිහට
ඒ වගේම ගැඹුරු විදිහට ඒ ධර්මයේ ලෝකයාට පැහැදිලි කරලා දෙන ආකාරයට එකමනක් නෙමෙයි අපේ හඳුනන වහන්සේ තාමත්ම මේ බෞද්ධ දර්ශනයට තාමත්ම ගරු කරන කෙනෙක්. උන්වහන්සේ විශේෂයෙන් මේ රට තුළ අද දිහා බලනකොට විවිධාකාර මතභේද මේ බුදුදහමත් ආධාර කරගෙන බොහෝ අය වෙනත් දහම් ලෝකයේ තුල මේ රට තුළ ව්‍යාප්ත කරන්නට මේ පුරුදු වෙලා සිටින කාලයක්. ඉතින් ඒවාට විරුද්ධව සත්‍ය දහම ලෝකයට හඳුන්වා දීමේ අරගලයේ තුල අපේ හඳුනන මහන්සිය ඉදිරියෙන් කටයුතු කරන අභීතව ඒ කුජලයන් සොයාගෙන ගිහිල්ලා ඒ ඇත්තන්ට සත්‍ය අසත්‍ය පහදලා දීලා ඒ මිත්‍යා මත වලින් ගලව ගන්නට බොහෝ සෙයින් කැප වෙමින් විශේෂයෙන් කටයුතු කරන හඳුනන මහන්සිය නමක්. ඉතින් අපි වාසනාවන්තයි උන්වහන්සේ මේ විහාරස්ථානයට වැඩම කරලා ප්‍රේපත්නතිරාලා මහත්මයාට වසරක් සම්පූර්ණ මොහොතේ පින්දීම සඳහා මේ උතුම් ධර්ම දානයේ සිදු කිරීමට ඉඩකඩ ලැබීම පිළිබඳව එනිසා කාල වේලාවත් බොහෝසෙයින් ගොස් තිබෙන නිසා අපි වැඩියෙන් මේ පිළිබඳව කරුණු කාරණා මතක් කිරීමට බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් විශේෂයෙන් පත්මසිරි නෝනා මහත්මිය මේ පින්කමේදී බොහෝම මහන්සි වුණා. ඉතින් තමන්ගේ ඒ විශ්වාමික පිරිස පවා සම්බන්ධ කරගෙන විශේෂයෙන් මේ උතුම් පුණ්‍ය කර්මයේ මේ විදිහට සිද්ධ කරලා තම ස්වාමි පුතුණුවන්ට පින් දීමට අදහස් කළා. ඒ දරු දෙපළ ඒ බෑනාවරු තාමත්ම කැපවීමෙන් මහන්සි යුතු මේ සියල්ල සංවිධානය කරලා බොහොම පිළිවෙලකට මේ ස්ථානය සකස් කරන්න තියෙනවා. ඉතින් ඒ නිසා ඒ උතුම් පිරිසගේ මූලිකත්වයෙන් යුක්තව මේ සිදු කරන්නට යෙදෙන උතුම් ධර්ම දේශනාව සඳහා වැඩම අවදාරන්නට යෙදුනේ බෞද්ධ නාලිකාවේ ධර්මදේශක කිනිතුලාගල ආරණ්‍ය සේනාසනාධිපති ත්‍රිපිටකාචාර්ය රාජකීය පඬිත අවසරයි නම් කියන තල්ගමුවේ සුදීරානන්ද ගෞරවනීය අපේ නායක මහින්පාණන් වහන්සේ. ඉතින් විහාරස්ථානයේ වෙනුවෙන් විශේෂයෙන් දායක පින්වත් පිරිස වෙනුවෙන් දුර බැහැරින් තැනී සෑම සිල් දෙනා වෙනුවෙන් විශේෂයෙන් අපි හැමෝම සාදුකාර මැද උන්වහන්සේ තාමත්ම ගෞරවයෙන් යුක්තව පිළිගනිමු කියලා කවුරුත් සාදුකාරයක් පවත්වනවා. එසේනම් මේ ධර්ම දේශනාව සිදු කරන්නේ ප්‍රධාන ආරම්භ බවට පත්වන්නේ මීට වසරකට පමණදී අභාවයට පත්වන්නට යෙදුණු ග්‍රාම සේවා සේවකයෙකු හැටියට සියලුපේ කටයුතු සිදු කරලා විශ්‍රාම ගිහිල්ලා මේ ගමට සමාජයේ සේවාවන් සිදු කරලා මේ පරිලෝකසපත්තු W සිඩාලා මහත්මයාට පුණ්‍යානුමෝදනා කිරීම පිණිසයි. එසේනම් අපි පාද නමස්කාරයෙන් යුක්ත අපේ ගෞරවනීය හඳුනන වහන්සේට ආරාධනා කරනවා මේ ධර්ම අවබෝධය ලබා ගැනීම සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පූර්ණං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දක්ඛානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ඉසරණේන සද්ධින් පංච සීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තත්තං समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य शृण्वन्तु सद्गमुक्तदम्
ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස දස්සනං භාවිතත්තානං යෝනහාපේති උපාසකෝ සවනන්තරය ධම්මානං අදිසීලේච සික්ඛති අසාදෝ තස්ස භික්ඛෝසෝ භීයෝ භීයෝ පවච්චති අනුපාරම්භ චිත්තෝ තෙල සද්ධම්මං සෝතු නිච්ඡති ඉදේව පුප්පකාරන්තෝ කරෝති උපාසකෝ නෛතෝ බහිද්ධාඤ්ඤං දක්ඛිමියං ගවේසති ඒතේ කෝ අපරිහානී සත්‍යධම්මේ සුදේශිතේ උපාසකෝ සේවමානෝ සද්ධම්මාන පරිහායති මේ උදාස්කාරණී විහාරාධිපති යෝගවන අසනීපත්වයෙන් පසුවෙන වයෝවෘද්ධ නායක මහත්මයන් වහන්සේ ප්‍රධාන මේ සියලු කටයුතු වල බරදරාගෙන සාසනික සේවාවක් සිදු කරගෙන යන යාරස්ථානයක් රැකගෙන දායකතුන් රැකගෙන ඒ සියලු වතාවක් කරමින් වලකීම් දරාගෙන මුළු ජීවිතේම ගත කරගෙන යන පූර්විකාව ඇති කරමින් හඳුන්වා දීම කළ ඒ ගරු කටයුතු අපේ කල්යාණ මිත්‍රයන් වහන්සේගෙන් ආසන්නයෙන් අවසරයි. ඒකතුළු මේ ගහේ වෙනස් පින්කමක් මොකද මේ වස්සානේ ඉලක්කවලනේ කුන්නේ දවස්කාලෙන් මාස තුනේ ධර්ම දේශනා මාලාවන් එතන මාස දෙක සතිය ඒ කර්මයෙන් පෙරපසු වශයෙන් සිද්ධ වෙනවා. පුරපසලස්ව පොය දවස්වලට සිද්ධ වෙනවා. දැන් මේක විශේෂ පින්කමක්. ඒ කියන්නේ පින්කමේහි ආරම්භගත පෞද්ගලිකත්වයේ ඉක්මවලා සාර පිරිසකගේ සහභාගීත්වයෙන් පන්සල පොදු කැලේ අපේ දුක කියන අපේ සැප කියන අපේ ජීවිත ප්‍රශ්න පත්‍රයේ දිගාරන උත්තර පත්‍රයේ හොයාගන්න කේන්ද්‍රස්ථානයේ පන්සල රටදේශයේ ආරක්ෂා කරන කේන්ද්‍රස්ථානයේ පන්සල ජාතික සමාජික හැම පැත්තකටම දීර්ඝ දුන්නේ පන්සල ආධ්‍යාත්මික දියුණුවට පමණක් නෙවෙයි භෞතික දියුණුවට මඟ පෙන්වීම දුන්නු නියමෝ පන්සල. මේ ජාතියට පන්සලෙන් හැර යන්න බෑ. හාමුදුරුවන්ගෙන් හැර යන්න බෑ මේ ජාතිය. මොකද මේ ජාතියේ ආරම්භය අපේ පේන ඉතිහාසයෙන් ගත්තට පස්සේ මිහිඳු මහරහතන් වහන්සේගේ වැඩම කිරීමත් එක්ක තමයි ශිලාලේඛන වලින් සමාගමික ඉතිහාසයක් තියෙන 2600 ගණනාවක භික්ෂුවගේ නියම තත්ත්වයක් තියෙනවා. ඒ නිසා මේ ජාතියට ඒ භික්ෂුවගේ පරෝ යන්න බෑ. ජාතිය මුල දේවතාවුන් වහන්සේලා කියලා ඉදා හිමිකක් උනේ ඒකයි. තේරුණා? දැන් කවුරු කැමති වුණත් අකමැති වුණත් මේ පහුගිය 16 වෙනිදා බලපෙරළියක් කරේ පින්වත්නි කාගේ හරිය ඒකම ඔබ හිතලා බලන්න කවුද මේ පෙරළිය කරේ කියලා. ඔබ කැමති කඳවුර වුණත් අකමැති කඳවුර වුණත් ඒක පැත්තකට දාන්න.
මේ වෙනස ඇති කරේ කවුද කියලා හිතලා බලන්න. ඒ කැමැති අපිට කියනවා පැත්තට දානවා. නමුත් භික්ෂුවගේ අත නේද මේ භික්ෂුවගේ කට නේද මෙතනදී යරුමදත්තේ. උගක්කයි හිතේ බෞද්ධයෝ අසමගී භික්ෂුන් වහන්සේලා අසමගී සිංහලයෝ අසමගී එනිසා මේක කරන්න බෑ කවදාවත්. මෙහෙම පෙරලියක් කරන්න බෑ කියලා. ඒක කරාම ඒ කදවුර වලට කැමති අකමැති සහයෝගය දුන්නදුන් පැත්තකට දාලා හිටන්ද මේ භික්ෂුවගේ සිංහලයාගේ බෞද්ධයාගේ බලයෙන් දෙන්නක අවස්ථාවක්. ඒ පැත්තේ බලන්න මොනවා නේද? අපි කැමති අකමැති එක අපි සහයෝගය නොදුන්න ඒක පැත්තට දාලා. කෙසේම සිංහල බෞද්ධයා බලයෙන් දෙන්නක අපි සමගි යන දැනට පරිවිදයක් දුන්නා. ඒ පැත්තෙන් ඉඳලා සතුටක් වෙන්න පොදුවේ සිංහලයේ බෞද්ධයෝ කැමති අකමැති නඳුර ඒක එකක් පස්සේ දෙරනවා. එහෙමද? ඒ නිසා ඒ වෙනස ඇති කරගන්න අපි මොනතරම් කරනවද තියෙනවා මගේ අම්මේ අහලා තියෙන දැන මහගෙන කිව්වා. ඕක ඉතින් යාර කඩේ යනවා කියලා දැන මහගෙන පිටු පිටින් ලියලා දෙනු කියලා. සියල්ල දැනගෙන ඔබට නොපෙනෙන දුරක් අපි දුටුවා. නිසා අපි කතා කරා කඩාවලින් කළා. අපි කොයිතරම් අපවත් අරගෙනත් නෑ. අරගන්න බලාපොරොත්තු වෙන්නේ. වරදකවල තියෙන්නේ. වරද නිවාරද කොයිතරම් උරේ තිබුණත් අපි නතු කරලා කඩක් නෑ. අද ඉන්නේ ඒ නිසා දැන් මෙලොවට පස්සේ කිනෝතුනි පාන්සල මුල් කරගත්තු හැමත. අපි ඉතින් පස්සේ පුරවද කිව්වා. ඔය කඩවලේ කියන්නේ ඒතාවම මේක දේරුවා. එදාම මේක දේරුවා කරගන්න සැබෑම තියනවා. මොනවද වෙන්නේ පරීක්ෂා? තේරුණා? ඇයි ඔබ කැමති තමන්ගේ ස්වාමියා බේබල්කම් කරනවා? තමන්ගේ දරුවෝ බේබල්කම් කරන්නේ? එහෙනම් ඔබ ඒක කරන්න එපා. ඔබ ඒකට එහෙම කරන්නේ නැතුව බේබල්කම්ට ඔබගේ ඥාති නිසා හරි මොනවා හරි දුන්නු නිසා හරි දැන් ඔබට කියන්නේ කවුරු හරි ලොකු ලාභයක් වෙනවා. හැබැයි ඒක උත්තරේ ඔබේ ස්වාමියා හරි දරුවෙක් හරි බේබල්කම් වලට පෙළඹෙනවා නම් ඔබ ඒක ගන්නෑ නෑ. ඔබ ගන්නේ නෑ. එහෙනම් දැන් අපිට කියනොත් තියෙනවා කඩොළු දැන් දැක්කද? දැන් ඊළඟ අවස්ථාවල අපිට කියනවා ජාතිය රට ඔබේ පරපුර සියල්ලම වනසන බලවේග කොයිපදෝරේ ඉන්නේ. අපි දැනගන්න පරීක්ෂා කරගන්න. සැබෑවම කායිකාවෙන්න පුරුවලට ප්‍රවදන ලබා දෙනවා. තවත් මේ තාමරිකම් කරනවා නම් ඒ දේශපාලන බලය මුල් කරගෙන ඒකට ආරක්ෂාවක් විදිහට එතන සම්බන්ධකම් ගොඩනගා ගන්න. ඊයන්ට තමයි හැබැයි ධර්මදේශනයන් පොත් ආමුදු වඩවල දැන් වල පන්සල් දායකත්වයේ දාන්නේ මේ දෙකම පාඩම. ගොඩක් නැහැ. අන්නේ හරිය අපි තේරුම් ගන්න ඕනේ. කොයි කවුරුරේ කියත් අපට වැඩක් නැහැ. අන්න ඒකට අපට අන්න ඒකයි දැන් අපිට තියෙන බලය. තේරුම් ගන්න. ඒක හොඳට හිතලා ගන්න ඕනේ. නැත්නම් අපි දරුවෝ පරිශ්‍රමයේ අපට යනවා. එතනදී නම් ඔබ උපමාවදීන් අපි ඉදිරියට කරුණු කියනවා. දැන් මේ වකවානුවේට යම් බරක් කරුවා නම් ඊට වඩා 100,000 ගුණේ මේ දේවල් ආවෙන්න ඔක්කොම ඉලවන්න. තේරුණා? නැත්නම් මේ සාස්ත්‍රීය ජාති ඔබේ පරම්පරාව මිච්ච නැති කරනවා. තේරුණා? දැන් එහෙම නම් අපිට කරන්නේ මේ කඳුරේ කරලා තියනවා නෑ. එහෙම කියන්නේ නෑ. එහෙම වුණොත් අපි අගට ගාන්නේ. මොන කඳවුරේ කියත් දෙවරුම් කාලෙන්න අපි කොහොමද යන්නේ කියන්නේ මොන කඳවුරේ කියත් මේ කුඩු කුඩාල කෙනෙක් නම් අපි කොහොමද යන්නේ කියලා කියන්නේ කොටියෝ කියන්නේ ඔබට කියන්නේ ඔබ කියනවා ඔබ මහා මන්දබුද්ධි තේරුණා ඒ නිසා මේ භික්ෂුවගේ භික්ෂුනාසත් ඉන්න වගතිගාමි වෙන කට්ටිය බෙදිච්ච කට්ටිය එහෙම නෙවෙයි මධ්‍යස්ථ බුද්ධිමාන්තර කර්ම කියන භික්ෂුන් වහන්සේ නෙමෙයි ඒ පරතරවල ඒ මතවාදීන් අවධානය යොමු කරලා අපි යනවා තේරුණා අපට හානි කරන්නේ එන නිසා හානි කරන ප්‍රතිවිරුද්ධ ඒක උසල එහෙම බෑ අපි කොහොමද අපේ පාසලක් කවුරුහරි වෙලා කෙරුවා කියලා වෙනත් කාලෙක කියන්නේ
අපි ගිහලා ඒගොල්ලෝ පාලියක් හරි කොවිලක් හරි කියන්නේ මොකද වෙන්නේ? පාපය. අපි කියන්නේ අපේ බෞද්ධයෙකුට හිංසාවක් කරන්නේ. ඒ නිසා ගිහලා අපි තියාගෙන කියන හිංසාවක් කරනවා. පාපය. අය දෙකක් නැහැ. කොයි කෙනා මරුවක් කරනවා. කොයි කෙනාට බොරුවක් කරනවා. කොයි කෙනාගේ හොරකම් කරනවා. ඒ නිසා අපේ රාමුව එකයි තමයි. මේ ආගම බෞද්ධ ආගමේ තියෙන ක්‍රමය. එතකොට ඔන්න මේ අද මාතෘකා කරගත්ත විශේෂ පින්කමක් මේක. මෞපියන්ගේ ගුණ සිහිපත් කරලා මෞපියන්ගේ ගුණයි පුරුරුවන්ගේ ගුණයි චිත්තවලට ඇතුල් වෙනකොට හරි වෙනස් වෙනවා. ඒ පුද්ගලයා හික්මීම මෞපියන්ගේ ගුණ කියපු ශාස්ත්‍රවරු අතර බුදුරජාණන් වහන්සේ අනිත් ආගම් වල එහෙම කියලා නැහැ. ඔබට නම් හොයලබන්න ඒ වගේ කියන්නේ දෙවියන් වහන්සේ තමයි අම්මත් මෙහෙවි තාත්තත් මෙහෙවි දරුවෝත් මෙහෙවි ඔක්කොම මෙහෙවි දෙවියන් වහන්සේ. ඒක කතෝලික ආගම ගත්තා, හින්දු ආගම ගත්තා, ඉස්ලාම් ආගම ගත්තා, ඔක්කොගේම කියන්නේ කතෝලික ආගමෙන් ඒ දෙවියන් වහන්සේ වගේ. හින්දු ආගමෙන් කෘෂ්ණේශ්වර විශ්‍යාලය. ඉස්ලාම් ආගමෙන් අල්ලාහ් දෙවියන් වහන්සේ විශ්ියලු සත්‍යව බෞද්ධ දේවල් නෑ. එහෙම ඒක අම්මට එන තාත්තට ඒක නෑ. හැබැයි අපිට එහෙම නෙමෙයි කියන්නේ. බ්‍රහ්මයා ලෝකේ මෙවුවක් කියලා හින්දුන් ඒකාද එකක් ගන්න බුදුරජාණන් වහන්සේ බ්‍රහ්ම කියලා නමදුන බ්‍රහ්මවාදී මාතාව. අම්මයි තාත්තයි තමයි මෙවුනේ. ඒ අම්මයි තාත්තයි නේද පහළ වෙන්නේ. ඒ නිසා බ්‍රහ්මයාව සලකන සැලකීම බ්‍රහ්මයාගේ ගුණ මෛත්‍රිය කරුණාව මුදිතා උපේක්ෂා ඔක්කොම අම්මලට තියෙනවා තාත්තලට තියෙනවා කියලා තමයි අවශ්‍යයි. ගෙදර අම්මයි තාත්තයි බ්‍රහ්මය ගෙදර ඉන්නේ. ඒක බුදුරජාණන් වහන්සේ වදාළේ මාතා පිතුන් ගුණ අනන්තෝ මෞපියන් ගුණ අනන්තයි කියලා තමයි කියන්නේ. යොමුද යදගත් තාත්තා. ඒ හරියටම බුදු බව ලබලත් ඒක සිත් වෙනම සිද්ධ කරනවා. දැන් මහා ප්‍රජාපති ගෝතමී පිරිනිවන් පාන වඩිනකොට බුදුරජාණන්සේ පිටපස්සේ ගත්තා. එහෙමයි. මහා ප්‍රජාපති ගෝතමී පිරිනිවන් පාන වඩිනකොට බුදුරජාණන් වහන්සේ පිටපස්සේ ගත්තා. පිටපැත්තෙන් වැඩම කරලා පිරිනිවන් පාලා ආදාහනය කරාට පස්සේ මහා ප්‍රජාපති රහත් මෙහෙණින් වහන්සේගේ මේ භස්මාවශේෂ ඒ රහත් මෙහෙණින් වහන්සේලා පාත්‍රයේ තියාගෙන බුදුරජාණන් වහන්සේ වික්ෂුන් වහන්සේලාට සිව් පිළිසෙත් වික්ෂුන් උපාසක සිව් පිළිසෙත් බෙදලා දුන්නා. මේක බුද්ධ මාතාවගේ ශරීර කොටස් මේක දැන් වල ඉහිලා චෛත්‍ය හදලා වදින පුදන් දසවස්ථාන රහත් උත්තමාවගේ ශරීර කොටස්. තවත් රහත් මෙහෙණින් වහන්සේලා පිරිනමන පෑවන්නේ අවුරක් පිටපස්සේ එළියේ නැහැ. කාටවත් මේම විශේෂත්වයක් දක්වලා නැහැ. ඒ මාතෘකාවයි. වැදුමාවක් නෙමෙයි. හැදුමාවක් කියනවා. කියනවා. යාමකට සනීපේ කායිනක බුදුරජාණන් වහන්සේ වැඩම කරලා හිස කිරිමැද මැද පිරිත් කියනවා. සෝධෝල රාජ්‍යවාගේ හිස කිරිමැද මැද පිරිත් කියනවා. වෙන අනෙක් විශේෂත්වමාටවත් එහෙම කරන්නේ. අග්‍ර දායකය වෙන කාටවත් එහෙම එකක් කරලා. එහෙමයි. දැන් රාහුල ස්වාමීන් වහන්සේ පිරිනමන කරන බුදුරජාණන් වහන්සේ ඉස්සරට ධර්මතාවක් ඒවා පිළිපස්සයි. එහෙමයි. දැන් සරියුත් මුගලන් මහරහතන් වහන්සේලා පිරිනමන කරා. ඒ එහෙම සිද්ධියක්. පියාණන්ට උපසාරය. වගේ සිද්ධි ටිකක් ගොඩක් තියෙනවා වන්පොතේ හොයලා බලනකොට ඒ තමන්ගේ ඥාති මව්වට පියාට දක්වපු සැලකීම අනිත් අයට ඒක අගතිගාමී වීමක් නෙමෙයි. එක එක්කෙනාට එක එක විදිහට සැලකීමක් නෙමෙයි. ඒ උපකාරය ඉස්සරහ. මව්පියන්. එහෙමයි. ඉතින් අද අන්නේ බුදුරජාණන් වහන්සේගේ ආభాෂය තමයි මේ සිද්ධිය. වසරකට ඉදිරියේ අභාව පුතියාන සීක වසර 10කට ඉදිරියේ අභාව පුතියාන සීපත් යම්තා පරම්පරාව කවතවත් භාග්‍යහාද ඊපරලෝකේ ඥාතින් සීපත්
මේ සියලු දෙනාම නමින් මේ පරලෝකයේ මෞපිය ගුරුවර වන්දනිත පුත්‍ර කරත්‍රාදී කෙනෙක් පිටක් බලාපොරොත්තු සිටිනා. ඒ හැම දෙනාටම මේකින් නිවන් පිට පවතිවා. ඒ නිසා මේකම පෞද්ගලික කරන්න එපා. මේකම පොදුයි. ඒකත් පින්කමට අපි එකතු වෙනකොට පොදු වෙනවා. ඔය පින්සිතිවිලි පහළ වෙන්නේ හිතේනේ. ඒක වෙන කෙනෙකුට කොටස් කරලා උපකරණයක් වගේ දෙන්න බෑනේ. දැන් ඒකට මේ දායකත්වයේ දානායට වඩා සම්මත ඔබ ධර්මයේ සවන් දීගෙන මේ ටික තීරුම් අරගෙන ජීවිතය වෙනස් කර ගන්න ඕනේ කියන අවධානය තිබුණොත් සම ඒ අයට වඩා අසරයක් ඔබ කරගත්තා. තේරුණාද? ඔබ තින්කමකට මනස යොමු කරන ආකාරය යනෝනේ ඒක මහත්ඵල වෙනවද මහත් ආනිසංස වෙනවද කියන එක තීරණය වෙන්නේ. ඒකට යොදවන කාලය ධනයම නෙමෙයි. ඒකත් හේතු වෙනවා. තේරුණාද? හැබැයි යොදවන කාලය ධනය සමයේදී ගැළපෙන විදිහට මනස යොමු කරගන්න බැරිවත් එහෙම පාඩම්. අලා ඒ නිසා පිටින් ඉන්න පුළුවන් කෙනෙකුට ඒ විදිහට කරගන්න. හිත සම්පූර්ණ යොමු කරන ජය කරගන්න. ජය. ඉතින් ඒ නිසා දැන් මෙතනදී ඕන බල ටිකක් කියලා දෙන්න ජීවිතේ වෙනස් කරගන්න. අපි මොන දේ පිටුපිට හරව කරගෙන ගියාද අන්තිම පිට ධර්මයයි. අන්තිම පිට ධර්මය. ඒකයි. අන්තිම පිට අවසාන පිට ධර්මය තමයි. ඔන්න කියනවා මේ කාරණා ටික මේ අන්තිමට කියනවා ඒකේකෝ අපරිහානීය සත්‍ය ධම්මේ සුදේශිකේ උපාසකෝ සේවමානෝ සද්ධම්මං අපරිහානීය. මෙන්න මේ කියන ධර්මතා හත උපාසක කෙනෙක් උපාසිකාවක් අනුගමනය කරනවා නම් සද්ධම්මං අපරිහානීය. ධර්මඥානෙ පිළිහෙන්නේ නැහැ. භාවනා ඥානෙ පිළිහෙන්නේ නැහැ. ලෝකරා සැනසීමේ ඈත් වෙන්නේ. අරයාති ප්‍රතිපත්ති ප්‍රතිවේදේ සත්‍යමික අරයාති කියලා කියන ධර්මඥානය තියෙනවා. ඒක අඩු වෙන්නේ මේ පිළිවෙල මේ කාරණා හත අනුගමනය කරනවා. ප්‍රතිපත්ති සීල සමාධි ප්‍රඥා සමාධි දර්ශන භාවනා දාන සීල භාවනා. ඒක ඒත් එක ඉක්වෙන් වෙනවා. එයින් අයින් වෙන්නේ. මේ දෙක සිද්ධ වෙනකොට ප්‍රතිවේද සුදුසු කාලවලදී සත්‍ය අවබෝධය සිද්ධ වෙනවා. ඔන්න පළවෙනි එක තමයි දස්සනං භාවිතත්තා. කියන්නේ වික්ෂුවකගේ දැකීම තිමුතුන් මෙතන කියන්නේ දැකීම කියලා කියන්නේ එහෙන් දැකීම. එහෙන් දකිනකොට වෙනසක් සිද්ධ වෙනවා. දැන් බලන්නකො දැන් පොලිතෝපදේශ උපමා වහන්සේලා එයත් පරිත්‍රාජක බණ අහලා නැහැ. ඒ මොකක්වත් නැහැ. මහත්මා ගතිය වැදගත් ගතිය තියෙනවා. මොකද සම්භාවනීය පවුලක බ්‍රාහ්මණය නිසා නිකන් ලදවලදකම් කරන්නේ නැහැ. දැන් ඒ අයගේ හික්මීමක් කියනවා සසර ගොඩක් මෙක්කමේ පොදු කරලා තියෙන නිසා අගසව වෙන්න කොහොමද ලබාගෙන පිළි දෙන්නේ නේ. ගෞතම බුදුරජාණන් වහන්සේගේ නමුත් මේ ජීවිතේ තාමත් ප්‍රතිලාභයක් නැහැ. මාර්ගඵල ලැබලා නැහැ. දැන් ඒක බලන්න. අර අසජී මහ රහතන් වහන්සේ ගමේ වඩිනකොට පිටත වෙනස් පරිවර්තනයක් වුණා. ඒ කියන්නේ වනාකලක් නෙමෙයි. ඒ කියන්නේ දකින්නකොට ඒ නිවියව. ඒ කියන්නේ කිස්කරව බාවා. උඩට සිවුරු කරවාගෙන යනවා වගේනේ. ගමන සමානයි. ඒක සදාන වෙන්නේ ආසාදිතේ නාලෝකිතේ විලෝකිතේ සාමිඤ්ඤිතේ පසාරිතේ එහෙමනේ සදාන වෙන්නේ. ඒ කියන්නේ පැහැදීම ඇති වෙන මේ විදිහට අතපය දිගහැරෙනවා. අතපය හැකෙලිය. වඩිනේ ඉරියව් පවත්වන්නේ. ඒ අපිට තේරෙනවානේ ගමේ යනකොට ඔක්කිට කප්පාතර ගරේ නිසා සික්ඛාකරණිය බිමට හෙළු වැස්සතු ගමේ යන ඔක්කිට කප්පාතර ගරේ නිසි දිසා සික්ඛාකරණිය ගමේ යන කටයුත්තකට ඉඳ ගන්නවා නම් බිමට හෙළු වැස්සතු ඉඳ සොපටික් කාමර මාතර ගරේ ගමේ සාමි සික්ඛාකරණිය මේ විදිහට සිව් හොඳට වහගෙන දැන් ඔබට පේනවනේ පැහැදිලිව සිව්රක් දැන් මේ විදිහට පෙරවගෙන යනවා
හැබැයි සිවුර මේ විදිහට පෙරවගෙන යනකොට හඳුරෝනේ එතන මිනිස්සෝ කොට ලොකු වෙනසක් වෙනවා හඳුරෝනේ මිනිස්සුන්ට පණිවිඩයක් විදිහටම ලැබෙනවා. ඒ ගරු කරනවා නැගී සිටිනවා ඕවා සිද්ධ වෙනවා හඳුරෝනේ කියලා. සුජය ප්‍රතිකාරය විශ්වවිද්‍යාලයේ සාමාන්‍ය විදිහට සිවුර දාගෙන යන්නේ. උන්වහන්සේම කියනවා මේ විදිහට සිවුර පොරවගෙන යනකොට හඳුරෝනේ එකේ වෙනසක් තියෙනවා කියලා. සුසාන්තු ආකාර ධර්ම විශ්වාස සිතාකරන්නේ අතුරු ගාමියාම බොහොම සම්මවල වෙනවා. දැන් මේවා ඔක්කොම ඉතින් රහතන් වහන්සේලාමත් අපේ වගේ අඩපාඩු නැහැ. හිතත් පිරිසිදු වෙනවා. අපි කෙලෙස් වැඩ කරනවා. ඉතින් අසජීව මහරහතන් වහන්සේගේ මේ බාහිර ආකල්පයයි ආධ්‍යාත්මික වශයෙන් කෙලෙස් නිවැරදි වෙච්ච ඒ ශක්තියත් එක්කලා වරිණකට උපදේශකෝලික උපතුන් දෙනවට පරිප්‍රායෝගික දෙන්නට හරි වෙනස් දර්ශනයක්. හරි වෙනස් දර්ශනයක්. ඒක දකිනකොට දැන් පැහැදිලිවම බලනකොට දැන් සිද්ධාර්ථ කුමාරයා තුනක් මාවල හරි මොකක් හරි කන්නේ ඔය මොකක් හරි මාවල හරි හදක් තියෙනවා හොඳයි නේද? මාර්යා බුදු රූපේ නෙවුවට පස්සේ මේ අර පොත්මන් මාසම රහත්තුනේ ඒක දිහා බලනකොට මාවල හරි කන්නේ ලෙඩෙක් මහල්ලෙක් නේද? මේ පැවිදිරු මල කඳක් පැවිදිරු මාවල හරි කන්නේ පණිවිඩයක් දෙන්නේ. ඒවා දකින්න ලැබෙන කොටත් සංවේගයක් ඇති වෙනවා. දැන් ඔය මම දවසක් ඔස්ට්‍රේලියාවේ යනකොට මේ ආව වනපතෙක් යනකොට මහත් එක්ක කියනවා මෙහෙස නැනෝකට කියෙන්නේ හම්බුනේ මේ සතර පෙරණිදි නෑනේ. මිනිස්සුන්ට ඒ නිසා මේ ධර්මයේ පිළිබඳව හේතු ගන්නන්න ලංකාව වල මේසක් දරනවා. ඒ දෙමුදුනේ නෑ හේතු බේන්න නෑ. ලෙඩු ඉන්න රෝහලකට ගියොත් නේද ඒ රෝහලට යන්නේ. ඒ තරමට සැප. එහෙමයි. මල කඳක් බේන්න නෑ. එහෙමයි. මල කඳක් බේන්න නෑ. මොකද ඒවල් වලට ගේන්නේ නෑ. ඒ මල සාරවලදී ඔක්කොම කටයුතු කරේ. ඊළඟට මහල්ලෝ බේන්නේ නෑ. ඒ දන්නවා. පොළොවක් වහගෙන ආත්මෙත් දෙන්නේ කල් වහගෙන මේස් දාගෙන බෑ. දැන් දවසක් අන්න මේ මම වගේ එක වතාවක් විතර නතර වෙලා ඉන්නකොට ඉතින් කටිය දාන කියනවා සත්‍යාවයි. ඉතින් මට ඒක අම්මා කෙනෙක් ඇවිල්ලා කියනවා ඉතින් මටත් හිතා ගන්න බෑ මම රටක මෙහෙයකට ඉතින් නිතරම දාන කියනකොට මොනවා හරි විශේෂ ව්‍යංජනයක් හදාගෙන ඉන්නවා. ඇවිල්ලා කියනවා මේ සරණාස්කර මම මේ කටුකුරු ව්‍යංජනයක් හදාගෙන ආවා. මේ නෑ මේවා දුර්ලභයි නෙමෙයි කොහොමද කියන්නේ මම වන්දනට දාන හදන්න ඇවිල්ලා මට කියනවා මේ සරණාස්කර අවුරුදු 80යි කාටවත් කියන්න එපා නේද? ඇත්ත පේන්නේ 80. කොණ්ඩේ කපලා කොණ්ඩේ කල් කරලා ඉතින් කලිසමක් ඇදගෙන තෝට් එකක් දාගෙන දෙසියක් දාගෙන යනකොට මටත් හිතුනේ මේ ඒක පේන්නේ නැහැ. වයස්කතුලගේ පේන්නේ නැහැ. ඒක ඇතුළේ පාට දාගෙන කොණ්ඩේ කල් කරගෙන යනකොට පේන්නේ නැහැ. ඉතින් මිනිස්සුන්ට අර වයස්කත මේ මහලුම පේන්නේ නැහැ. පැවිද්දොත් නෑ. පැවිද්දොත් කී දෙනා දෙන්නේ? දකින්න නෑ. ඉතින් එයාම ඉතින් අර මේ ජීවිතය පිළිබඳව සංවේගය ඇති වෙන දර්ශන හරි ආවොතින්. ඒකට පැවිදි රූපයක් දකිනකොට දැන් සිද්ධාර්ථ කුමාරයාට බලමු. ඒ සිද්ධාර්ථ කුමාරයා ලෙඩෙක් දැක්කා, මහල්ලෙක් දැක්කා, මලකඩක් දැක්කා. සංවේගයක් ඇති වුණා මගේ ජීවිතේට සාධාරණ දේවල් මේ දෙකලා කන්නකින් අහලා අදහසක් ගත්තා. හැබැයි යාළුවෝ මම තෝරා ගන්නට තව පණිවිඩේ මදි. තව හිතට දැක්මක් ආවේ නැහැ. විකල්ප කාට හොයාගන්න. සංවේගයක් ඇති වෙනා ප්‍රශ්න ටිකක් පේනවා. උත්තරේ තාම ලැබිලා නැහැ. කොයි පැත්තට හැරෙන්නේ නැහැ. පැවිදි රූපේ දකිනකොට ආනන ගතියුතුමාව බණහලා නෑ තව මොකක්වත් එහෙම දෙයක් කියලා නෑ. අතීතයේ දිනු කරගෙන ආපු ධර්ම ශක්තිය නෙක්ඛම්මයට සංකේතවත් කරන නෙක්ඛම්මයේ සංකේතවත් කරන පැවිදි රූපය දැක්කට පස්සේ අන්න මේක තමයි ගතිය. එයි සාමකාරී පැහැදිලි කල්පනාකාරීත්වයක් නේ එහෙම තියෙනවා. දැන් දෙවනිකම හිතලා බලන්නකො. දැන් අපි කතෝලික ආගමක පාද කෙනෙක් අර විදියට
සුදු එකක් ඇඳගෙන කළු පාට හරි රතු පාට හරි පාටියක් අයිදාගෙන ඉන්නවා. ඒ කොණ්ඩේ තරම් දෙකලා තියෙනවා. මොකක්වත් පාරට ගියාම මොකද වෙනසක් නැහැ. නේද? අපි බෞද්ධයෝ නිසාම කියනවා නෙමෙයි. නමුත් සාමාන්‍ය බලනකොට දැන් භික්ෂුන් වහන්සේලා කරවදින පාත්‍රයක් අරගෙන කේන්ද්‍රයට කඩේට පිටපාත යනවා දැක්කට පස්සේ නිකන් අදහසක් දෙන්නේ හිත නිවන අදහසක්. එනවා. අරෝගතගේ මහත්යගේ සාකච්ඡාවේ දවසක් අහනවා ඔබතුමාගේ අනාගත බලාපොරොත්තු මොනවද කලා කටයුතු කියලා. ඊපස්සේ එතුමා කියනවා ඉස්සර කාලේ ස්වාමීන් වහන්සේලා දෙන්නේ පින්නපාත දෙනවා. මේ දර්ශනය දැකීම තමයි මගේ බලාපොරොත්තු. වන්දනයක් නේද? අපි හිතුවට මේ ජන සමාජයේ අතන මෙතන මේ දහම එකපාර නොවෙච්ච පිරිසක් ඉන්නවා. නේද? දහම පිළිබඳව සාමාන්‍ය කෙනෙක් හිතනවට වඩා හිතලා තියෙන චරිත තියෙනවා. මේ පාරේ තමයි යන්න ඕනේ දුක් නැති කරගන්න ඕනේ මේ ප්‍රශ්න වලින් කලා යන්න බෑ මේ ප්‍රශ්න වලට ජීවිත ගැටලු වලට අකෝදහම එනකොට උගේ අතිකුරු වෙලා උත්තරය හොයනවනම් යායුත්තේ මේ පාරේ කියන එක හිත ඇතුලින් ඒක සාධාරණක් තියෙනවා ඒක ඔබත් කියනවා ඒරුණා ඒ නිසා කෙනෙකුට යන්න පැවිදි ලෝකයක් දසනම් භාවයට අප්පාන ජීවිතේක නොපෙරහීමට ජීවිතේක පාලනයක් ඇතිවීමට දුක් අඩු කර ගැනීමට හේතු වෙනවා පළවෙනි කාරණා. දසන දෙකීම මාත්‍රයි. ඒ පාරාණු අංශවල බලන්න යම අපායයන්ලා තියෙනවා. දිව්‍ය ලෝකයන්ලා තියෙනවා. ඒ අපට ඔබට මතක නැද්ද පුංචි කාලේ අපේ පැත්තේ තියෙන මාළිගා දැන් කියලා පන්සල. ඒ අපි ඉස්කෝලේ ඉතරගෙන යනවා ඒ තැන් වල බලනවා. ගම මේ දකින්නකොට නිකන් අර පුංචි හිතට පුංචි පණිවිඩයක් ලැබෙනවා නේද මේ කුණාකුඹේවත් මරණ බෝධනේ නැත්te පණිවිඩයක් ලැබෙනවා. ඒසයි දැකීම මාත්‍රෙන් ලොකු සරල පණිවිඩයක් මනසට දෙනවා. අව ඉදිරියට සොයාගෙන යන ප්‍රවේශය. ධර්මප්‍රාණියම් ඒක. සාවනකාරී ධර්ම. ඊළඟ තමයි ධර්මාශ්‍රමය. බණපණයක් අනුකූල ජීවිත වෙනස් වෙනවා. දැන් අපේ ජීවිතේ උනත් ඉතින් අවුරුදු 24 වෙනි මහණවුනි මේ අපේ මේගොල්ලෝ දන්නවා සංකල්පවල මේගොල්ලෝ අපේ සංගීත ඥාති ඒ උදේ ඥාතියින්ට වඩා අපට ගොඩක් සම්බන්ධයි. ඊටත් වඩා ඥාතිත් එක්ක එකාගේ සම්බන්ධයි. අපි පාමරවතේ විස්තරන ආශාරතුනි කියන. ඉතින් අපි උදේ මහාන වෙනකොට අපට ලොකු ධර්මයක් නැහැ. අනිත් අය වගේම අපි දන්නවා. එහෙනම් අනිත් කොල්ලෝ වගේ තමයි. හැබැයි අපේ තන නාමයේ තියෙන ආරාමයේ සේවස. ඒ සර්වසේ කාලේ මේ මාව එක්කම ගමු යනවා. ඇවිත්ියක් යනවා. උනාසලා මුදල් පාවිච්චි කරන්නේ ආරණ්‍ය වාසීන්. ඒ නිසා මුදල් අතේ තියාගන්න ඕන නිසා මාව එක්ක කරගෙන. දැන් අපි ඒකේ ධර්මයක් දන්නේ නමුත් ඉස්කෝලේ අපි ආවාසයට අපට දානය අරයන්ද හැතිලක් පස්සේ හරියනවා හවස අද කාලේ වගේ අනිවාර්යයෙන්ම හැතිලක් පස්සේ අවස්ථාවක් අද ඉතින් උදේට බාස්කට් එකේ දාගෙන දානියන් උත්පාදක ඉල්ලගෙන එන්නේ ලොකටෝක ඒ කාලේ එහෙම නෙමෙයි ඔබ පම්පේ තීතාවකලේ ඒ ඕක අදලා ඒකට කෙහෙල් කොලොතලා නේද දාන ටික බෙදලා ආයෙත් ඒක මේ ගෙල් පොළොලින් වතලා ඒක ආයෙ පාරක් අහලා ඔක සුදුරේ දෙකින් වතලා ඔළුවේ තියාගෙන තුන දෙයක් නෙපිනොතනේ ඒක නෝ. අදනේ ඔය ක්‍රමයේ තියෙන්නේ. අද කලාත්මක සම්හාර කරනවා. දැන් අපි අර ගිරු විදිහට ප්‍රශ්න භාවනා මධ්‍යස්ථානින් ඇතැම් කෙනෙක් තාමත් ඒක කරනවා. මම කොහේ පාරණ දාන යාවල ක්‍රමේ කරලා තුනක්. එතකොට දැන් එහෙමනම් අපි එහෙම යනකොට දැන් අපිට දැන් ගිරියවම ගෙදර යනවා කියන්නේ මේ සාමාන්‍යසට ඔව් කියන්නේ දැන් ඉතින් යන කවම දැන් යනවා පාපයක් කියලා ඕකියෝ පාපයක් කියන්නේ. ඉතින් යනකොට දැන් ඕක මතක් කරගෙන දැන් කටපාඩම් කරේ. ඔක පාරේ යනකොට තමයි අපිට හිතන්නේ කවුරු ඒ කටපාඩම් කරගෙන නැත්නම් දෙහත්ලක් ගත්ත පාරේ බහිනකොට
උදාහරණ දාන්නේ ඒ ඔක්කොම හේතුයි. ඒ කරපානතරගේ මේකම පාපයක් ඕක කිව්වොත් කියන්නේ. අන්න ගන්නවත් කියනවානේ. ඒ කාලේ ඒ වෙනස් අදහස දෙන අර්ථය දන්නේ නැහැ. හැබැයි ඒක තුළින් මානසික පණිවිඩයක් දෙනවා. අනේ වගේ දැකීම ඊළඟට ධර්මස්ස. ඒ දැකීමත් එක්ක අපේ ජීවිතය වෙනස් කරනවා. ඒ දර්ශනයත් එක්ක අපට අර සාමාන්‍යයෙන් අපි කටයුතු කරගෙන හිටියයින් දීකවල රැක්ෂාක්ෂාකාරී විශ්වවිද්‍යාලය අnder තිබුණා. ඔක්කොම කරගෙන හිටිය. ඒ දක්නකොටම ඊට වඩා පණිවිඩයක් ඇතුලෙන් විපරම් කරනවා. ඇතුලෙන් පණිවිඩයක් දක්වනවා. සංසාර පොරෝ වෙන්නේ. පස්සේ කරනවා. ඒකේ මේ පණිවිඩය දුන්නේ කොතනින්ද? අර දැකීම මාර්ගය. ඒක. අපි කොහේ කරලා කාමයක් වුණානේ කවුරු 30කට කියනවා. සාසන වැඩක් කරනවා, ජාතික වැඩක් කරනවා, හැමදේම කරගෙන මේකේ ඉන්නවා. එන්න. ඒ වෙනස කොහෙන්ද ඇති කරේ? අන්න දැකීම මාර්ගය. දැන් අපේ ගමේ අංශල් දෙකක් තියෙනවා. ආරණ්‍ය සේනාසන වෙනවා. හැබැයි අපේ එහා ගැටුනේ වැඩිපුර ආරණ්‍ය සේනාසන. නිසා දැන් ඊළඟ ධර්ම ශ්‍රවණය කරනවා කියන කටයුත්තත් නම් දැස්සේ කෙලින්ම සාසනයට ඇතුල් වෙනවා. සාසනයට ඇතුල් වෙලා තමයි ධර්මයේ දැනගත්තා. එක අවස්ථාවකදී පැවිදිලා මාස දෙකක් විතර වගේ මම අපාර තමයි මහන්නේ. ඒක විශ්වාසයෙන් ගියා. ඒ ආවට පස්සේ දවසක් මම මොන දැන් අපේ මූලස්ථානයට යන බස් එකේ යනවා. අද වාහන කොහෙද? අයින් තමයි කාලේ යන්නේ. අයින් වෙලා බස් එකේ යන්නේ. ඉතින් යනකොට කුමාරී මට හම්බුණා පන්සලක ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ හැව මගෙන් මේ පොරොපොරෝ. පස්සේ මම කවුරුනම මම කිව්වා කරා මට මේසෙජ්ජාය දක්වලා මම කියන්නේ මම ඒකට පස්සේ උන්වහන්සේ මට මෙහෙම කරනවා. අපේ ආවාදයේ කීදෙලි පුතගෙන අවස්ථාවක් ආනන්ද අපරාධන ආත්මය කරකට බොම්කොම කියලා දැන් මට කියලා උන්වහන්සේ විද්‍යාපීඨයට යනකොට එන්නේ මෙහෙමයි පාටනේ. මහත් දැන් මනසට අපිට භාවනා කරලා නැහැ නේදකොට මනස දැන් දෙපැත්තට දෝලනවා. සිවුරම කියන්නේ මොකද දැන් චක්කිතයක් දෙපැත්තට දෝලනවා. ඊට පස්සේ පැවිදිවෙනකොට මට ඒ කාලේ චන්ද්‍රමහා හාමුදුරුවන්ගේ පොත් ඔක්කොම හරි දායකත්ව රණසීන මහත්මයාගේ නිවන කියන පොත් දෙකයි ඒ කාලේ විතර වෙලා තිබුණේ පොත් දෙකම ලැබිලා. පස්සේ මම තියංග ආරණ සේනාසනයන් පාරේ මම මේ නිවන කියලා පොත් දෙක අරගෙන නිකන් කියනවා. දැන් මගේ මනස දැන් වික්ෂිප්ත වෙනවා. දැන් මනස දුර්වල. මොකද්ද කරන්නේ? පාප මිත්‍යාගේ සියලු දරාට පාප මිත්‍යාගේ මේ විස මගේ හිත තලු කිරීමක් එක්ක දැන් මනස දුර්වල වෙනවා. පස්සේ මම පොතක් අරගෙන කියනවා. ඒක ගොඩාක් තියෙන මොකද? සසර භය සංසාර දුක් පිළිබඳ. සතරාකාරයෙන් ලොකු විස්තරයක්. සම්පූර්ණ මනස වෙනස් වෙනවා. අරමුණු පැවිදිලා අපේ මනස ඔච්චර දුර්වල වුණා නම් ඔබ ගැන මොකද කියන්නේ? අන්න බලන්න ධර්මයේ නිසා නොපිරිහි නොවැටි කිය තැනේද අන්න සවනම් කාර්ය ධර්ම. ඒ ධර්මයේ ශ්‍රවණය කරනවා වගේම තමයි බණ පොතක් කියවනවා. ශ්‍රවණය කරනවට වඩා ඉක්මනයි කියවන්නේ. මොකද ශ්‍රවණය කරලා අපට අමතක වෙනවා. දැන් කියවන්නේ කියන නෙමෙයි යම් කරුණක් අපට තේරුම් නැත්නම් ආයපාරක් ඒ කොටසේ කියනවා. ඒ පිටු ආයපාරක් කියනවා. ඒ කියන්නේ ආයපාරක්. ඒ නිසා ඒ ධර්මයෙන් තමයි නොපිරිහි යන්නේ ඉස්සරහ. තේරුණා? දැන් ඔයගොල්ලෝ දැන් මේ බණ අහන්න ඇවිල්ලා ඉන්නේ පොදේ කාර්යක්‍රමයකට නෙමෙයි. විවිධාකාර බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි. එතකොට මේකේ මොනවද අපේ ජීවිතේට ගන්න තියෙන්නේ? අපේ ජීවිතවලට එන ප්‍රශ්න වලට මේකෙන් උත්තරයක් තියෙනවා. මොකද මේ ජීවිතේට මේ වෙලාවේ උත්තරයක් හම්බෙන්නේ නැත්නම් මැරිලා කියලා දැනගන්න දන්නේ නැන්නේ. ඒ නිසා මෙතන තියෙන ප්‍රශ්න පත්‍රයේ උත්තරයක් ලැබෙනවද? මේ ජීවිතයේ තියෙන මේ ගැඹුරු ප්‍රශ්න වලට මේකෙන් කොහොමද පිළිසරණක් ලැබෙන්නේ? එතෙන් නෙමෙයි. ඒ නිසා දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය, චතුරාර්ය සත්‍ය තමයි දහම. නිකමන කල්පනා කරලා බලන්න මෙහෙම මැරිලා ගිහිල්ලා ආපහු උපදිනවා පව කරපු නිසා ඒ නෑනේ. පොතර කල්පනා කරලා බලන්න. දැන් පන්සලක පින්කමක් කරනකොට ඔබ කියන්නේ පන්සලේ දිනුන උදෙසා ඔබ රුපියල් 10000ක් පරිත්‍යාග කරන්නේ. හරි?
මුදල් පසුබිමෙන් දැන් ගෙනාලා රුපියල් 10,000ක් වුණ පන්සලේ දිනුවට හරියට. ඊට පස්සේ මේ මුදල් පසුබිමේ තව 10,000ක් තිබුණා. කොහොම හරි බණන්න වෙලාවේදී දැන් එළියට යන්න බලනකොට ඒක නෑ. එතකොට ඔබට මොකද උනේ? 10,000 ඒවා දෙක අහිමි. දැන් බලන්නත් දැන් ඔබට මේ 10,000 ඒවා දෙකම අහිමි නිසා මානසික කරව බලපෑම සමානද? නෑ. ඒ කියන්නේ පන්සලේ දිනුවට දුන්න එක පිළිබඳව පස්සාවේ නෑ. ඇයි? ඒකට අවස්ථාව අත්හැරලා දුන්නා. හැබැයි නැති වෙච්ච එක කියන්නේ කෑවෙත් නෑ, පිනකට තහනකට දුන්නෙත් නෑ, ප්‍රයෝජනයක් ගත්තෙත් නෑ, හරි වැඩි. ඒ මොකද දුකක් ඇති වුනේ? ඒ 10,000ට පසුම්බිය තිබිච්ච පර්ස් එකේ තිබුණ 10,000ට කුස්නාව හැදලා තිබුණේ නෑ. ඕක තමයි මායාවේ ස්වභාවය. ඕක තමයි මායාවේ ස්වභාවය. තේරුණාද? ඉතින් අන්න එතකොට දැන් ඒ ගැන හිතනවා. කෙලෙස් එක්කම තමයි දුක් එන්නේ. නැති කෙනෙන්නේ. දැන් අරගෙන හිතන්න තණ්හා විපමුක්තසනාති සෝකෝ. දැන් තණ්හා හැදලා දුන්න නිසා ඒක දුක නෑ. එතකොට ඒ මොකක්ද උනේ? දුක නැති වෙන මොකක්ද සාද? තමන්ගේ කිසිසාවක් කරනවා. අයින් කරනකොට මොකක්ද? සමාධි සමාසනාව ඔය වෙන්නේ මොනවද? දුක හේතුව නැති කිරීම වැඩ කරනවා. සරල දේවල් ලොකුවට නෙමෙයි සරල දේවල්. ඒ සරල දේවල් ගැනීමත් එක්ක ධර්මයේ පිළිබඳ විශ්වාසය ගොඩනගන්නේ ඉස්සරහට යනවා. වැරදි කියලා ධාමයේ හිමින් වෙන දේවල් උපරිමයක් අත්හරින්න. අත්හරින්න බැරි වෙච්ච මට්ටමේ දුක් වෙන්නේ නැහැ. අත්හැරගන්න පුළුවන් වෙච්ච මට්ටමේ සතුට වෙනවා. දැන් අපි කියමු අපට දැන් බොරුවක් කියන්න හේතුණා. බොරුවක් කිව්වේ නැහැ. පස්සේ කල්පනා කරලා බලන්න මම මේ වෙලාවේ බොරුවක් කියන්න හිතිලා නොකියුවේ ධර්මයේ ගැනසීක. සතුට වෙන්න දැන් තමයි මේ සම්බරව. තමන්ගේ වර්ධ කරන්න හිතුණාට කරේ නැහැ. දැන් මధుරේ කයි කනවට ගහන්න හිතුණා නම් ඔබට මතක් වුණා නම් මේක හොඳයි. පුරාත්ම දීපක් මරණ හොඳ නැහැ පාපයක්. පස්සේ කල්පනා කරලා බලන්න මధుර මරණ අවස්ථාව වෙනදම මරනවා. අද මෙරුවේ නෑ මොකද මේක පාපයක් තමසන්තේ. උන්වම තමයි යන්නේ. කාලයක් යනකොට අප්පා කවුපාඩුවක් අයින් කරපු නිසා සතුට ලබලා යන්නේ. ඒවා දකින ප්‍රේතියක් අවශ්‍යයි බොජ්ජංගයක්. කරන කුසලයේ සතුට වෙන්නේ බැරි වෙච්ච අවස්ථාවේ දුක් නොවෙන්න වෙච්ච කුසලයේ දුක් වෙන්නේ නැති. වෙච්ච කුසලයේ වෙච්ච පාප කර්මයේ වෙච්ච වැරදි දුක් වෙනවා කියලා කියන්නේ ධර්ම නෙවෙයි. වෙච්ච දේ දැන් වුණා. දැන් ප්‍රසහාන් වෙන්නේ ආනන්තරේ පාප කර්ම කෙරෙච්ච අවස්ථාව අජාසතරංග. ඒ අජාසතරංගිනෝගේ වියාඝාතය වුණා. ඉතින් බුදුරජාණන් වහන්සේ මුලින්ම භාරයෙන් බුදුරජාණන් වහන්සේ කතා කරලා දැන් කල්යාණ මිත්‍රත්වයේ ගොඩ නැගුණා. බුදුරජාණන් වහන්සේ බණ කියලා ඒවලා අන්තිමට ස්වාමීන් වහන්සේලාට කිව්වා මේ රාජ්‍යව තාර්ථ ඝාතනය කරේ නැත්නම් මේ ආසනයේ ඉන්න සෝවාන් වෙනවා. සත්‍යයන් වික්‍රේ රාජා ධම්මිකං ධම්මරාජන්න ජීවිත අවරෝපෙස්සද ඉමස්මින් වාසනේ විරජං වේතමලං ධම්මචක්කං උපපජ්ජිස්ස. ඒ තමයි පාලි කාක. පස්සේ නේද කියනකොට මට වැරදුනා ස්වාමීනි මම බුදුන්වහන්සේට කෙරුණේ කියලා නැවත ඒ වාගේ වරදක් කරන්නේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ යෝ අච්චයන් අච්චෝ දිස්වාය ධම්මං පරිපාලෝ ඥාන සම්පරණාපාද විරුද්ධී. මහරජාණන් තමන්ගේ සිතේ වරද වශයෙන් දැනගෙන නැවත නොකරන්නේ මේ වරද කියලා හිතා ගන්නවා. මේ ශාස්ත්‍රයේ දියුණුවක් බලන්න ඕනකරපරණයක් වෙයි. අපේ මොනවද අපි බලකට යන්න පාපා. නා අපරම හදාගන්න. අපට මොනවද හදාගන්න? ඕවා තේරුණා. බණපද කියනකොට තමයි ඔය පරිවිදේ ඉන්නේ. තේරුණාද? බණපද පරිශීලනය කරනකොට ධර්ම ශ්‍රවණය කරනකොට වෙච්ච වැරදි දුක් වෙන්නේ නැහැ. වෙච්ච යහපත සතුට වෙනවා. යහපත කරගන්න බැරි වෙච්ච කියලා යන්නේ නැහැ. වැරදි නැත්තේ කවුද? කවුද වැරදි නැත්තේ? ආනේ විදිහට බණ
ධර්ම ශ්‍රවණය කිරීමෙන් ජීවිත වෙනස් වෙනවා. අධිසීලයේ සිට ඊළඟට සීලය. දැන් පංචශීලනේ පංචශීල ටික රැකගන්න. පංචශීල කියන්නේ විස්තරයක් කියන දෙයක් නෙමෙයි. කවුරුත් දන්නවනේ ඒ නිසා පංචශීල ටික රැකගන්න. ඒක පංචශීල හොඳයිද නරකයිද කියන එක තමාගේම කලබලයි. පංචශීල තමන් කෙරුවා අනුකරණකොට නරකයි කියලා කියනවා නේද? අපි කියමු දැන් තමන්ගේ දරුවෙක් ප්‍රාණඝාතය කරනවා දැක්කලා, තමන්ගේ දරුවෙක් හොරකම් කරනවා දැක්කලා, තමන්ගේ දරුවෙක් සල්ලාලකම් කරනවා දැක්කලා, තමන්ගේ දරුවෙක් බොරු කියනවා දැක්කලා, තමන්ගේ දරුවෝ බේබදුකම් කරනවා දැක්කලා සතුටු වෙනවද? නෑ. ඉතින් ආයෙ ඔයාලට කියන මොනවද කොහොමද? ඒ කියන්නේ දැන් තාත්තා කෙනෙක් දීවත් දරුවෙක් කොහොමද දකින්න කැමතිනේ? අම්මා කෙනෙක් බෝලාරිකව සල්ලාලකම් තිබුණා තමන්ගේ දුවේ දරුවන්ට කැමති නෙමෙයි. ඉතින් මොකක්ද මේ කොහොම විස්තර කරන්න අවශ්‍ය කරන්නේ? ඒ නිසා පංචශීල කඩනවා කියලා කියන්නේ ඒක වරදක් කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු නිසා නෙමෙයි. මනුෂ්‍යත්වය මිනිසත්කම ඒක මනුෂ්‍යකම ඒක රැකගන්න පිළිගන්නේ තමතුලින් උපදින සතුටක් කියන්නේ. ඒක පුරුදු කරගත්තොත් කැටියට මහ මෙරක් වගේ මානසික දැනෙන්න එකයි. කාලයක් යනකොට හැකියනවා. වදයක් විදිහට දකින්න ඕනේ ඉබේට රැකෙනවා. ඒ නිසා ඒ සීලය ප්‍රමෙතන කියන්නේ. පසාවෝ චස්ස විකෝසු භීයෝ භීයෝ පවන්න. චුනාසේ තේදේ ප්‍රසාද. ඒකෙදි මිනිමයි ඉතින් ජීවමාන කාලයේ පිටි ආමතුන්තු වික්‍රමහන්සේලා දෙවුණා. ගමේ සිවුරු හැමෙන් ඉල්ලගෙන කෑ ගහගෙන මාත් සමහර වික්ෂුණාලා පේන්නේ කඳවුරු දෙකේම ඉන්නවනේ වගේ. කඳවුරු දෙකේම ඉන්නේ. ඒ බලාගෙන ඉන්නකොට හරි අපිරිය. හරි සිරිකිතයි. පිට්ඨාවාචාර්ය සංවිධාන වල වැඩ. ඔය විදිහට කෑ ගහලා මෙයා මේ කරුණ කියලා දෙන අවස්ථාව එනකොටයි. බණ කියනකොට කියනවා. කිසි සම්වරයක් නැහැ. ඒ නිසා ඒ වෙලේ නෙමෙයි සාමාන්‍ය වික්ෂුවක් අපි නිකම්ම හිතලා බලන්න බෑ. සාමාන්‍ය ගමකේ වික්ෂුවක් කියලා බලන්න කොච්චර දෙයක් දැක්කද කියන්නේ. අර එක ගමකදී අපේ ආරණ්‍ය සේනාසනයකට එක මහත්මයෙක් අහම්බෙන් අපේ ස්වාමීන් වහන්සේනමක් වඩාම යන වාහනේ දාගෙන උන්වහන්සේ කියන්නේ යනකොට මේ පාන්සාවල සානාකර බයිනවා කොච්චර හරි බයිනවා. ඒක මේ සානස සාපනතු ඉතල ටික දුරක් වගේ කනක් හැන්නේ ඉතරයක් නෑ. කපක්කමක් කියලා බෑන යනවා උඩට. පස්සේ ඒ ස්වාමීන් වහන්සේ හැවුවා මේ මහත්යා ගෙදරින් වෙලා කොච්චර දවසක් ගෙවලා තියෙනවද රාත්‍රිය. එහෙමනම් අපේ ස්වාමීන් වහන්සේ කොහේ ගියා දවල් කාලේ ඉඳලා ගෙදර නම් එන්න බෑ. පස්සේ කියවලු හාමුදුරුවෝ දැන් ගෙදරක් කරදාලා පාන්සලක්ලා ඉන්නේ එකම යෝග්‍ය අවස්ථාවක්. ඒක අවස්ථාවකදී අපේ දොස්තර මහත්මිය කවුදයා වෙනවා අපිට ඒක ජාතික සංවිධානය වැඩ කරනවා. අප්‍රමාදයේ නිකුමස් එයා වැඩ කරනකොට එයා ඉල්ලා තියෙනවා ආරණ්‍ය සේනාසනය. ගිහිල්ලා ස්වාමීන් වහන්සේලාට මොනවද කෙරෙන්න ඕනේ කියලා අහලා. ප්‍රසන්නයි. අනේ ස්නායු පිළිබඳව විශේෂයෙන් දොස්තරමා. ඊට පස්සේ ආරණ්‍ය සේනාසනයේ ස්වාමීන් වහන්සේ කියලා තියෙන ප්‍රධාන ස්වාමීන් වහන්සේ අනේ මහත්ය අපට මොකක්වත් කෙරෙන්න ඕනේ නැහැ. ඔය ග්‍රාමාන්තරවල ඉන්න පන්සල් වල ඉන්න ස්වාමීන් වහන්සේලාගේ ඕනෑපාකම් බලලා ඉස්ත කරන්නේ. උන්වහන්සේලා ඒ ජාතික මෙහෙවරයා සිද්ධ කරන නිසා තමයි අපි මේ කැලේට වෙලා නිදහසේ බණ භාවනාවක් කරගෙන ඉන්නේ. ඒ නිසා උන්වහන්සේලා රැක ගන්න. ඒක කොච්චර වැදගත්ද කියන්නේ. නැසේ ආරණ්‍ය වාසී ස්වාමීන් වහන්සේ නමක විදිහට කොච්චර නිහතමානී ප්‍රතවේදීත්වෙන්ද ඒ
කතාව කියලා තියෙන්නේ. දැන් අපි ගොඩක් කරලා අරගෙන සේනාසනවල කරන්නේ ග්‍රාමාන්තර පන්සල් වල ඉන්න ශ්‍රාවකයන්ට බරිනේ. අසකුලක් තියෙනවා. සමහර අසකුලක් අපි දැකලා තියෙනවා මේ ගහලා තියෙන්නේ මේ ධර්ම පාඨ නෙවෙයි. ඒ ගහලා තියෙන්නේ මේ 12න් පස්සේ කෑම ගැනීම විකාල භෝජන ශික්ෂා පදේ කියන්නේ. ඕවා ගන්නවා. දැන් අපි ධර්ම පාඨයක් නේද? බුදු ගුණ සීකරන නේද? ඉවසීමෙන් සැනසීම ලැබේ. දැන් අපි ඒවනේ ධර්ම පාඨයක් ගන්න. සීලයෙන් තොර හික්මීමෙන් තොර ගතමින් යන වැඩක් නැත. දැන් අපි නම් ධර්ම පාඨයක් මේ වගේ බලාපොරොත්තු වෙන මොකක්ද? නේද? ඒවා මේ ඒවා බලාපොරොත්තු මොකද? අර කියවාගේ රාමාන්තර සරණකට වැඩ බලන්න. පිරි සෞරාත් කෙපිරි වාරෝපිරි පිරිවෙනවල උගන්වන්න විශ්වවිද්‍යාල උගන්වන්න ඉස්කෝලේ උගන්වන්න දාන මොන තරම් වැඩ කොටසක් කරනවද? දැන් ඔබ දෙදරකට වඩාම කියලා කතා කරලා බලන්න පාරාණි සේනාසන කීයේ කියලා. අපිට ඒක අමතක. වටනම මතක නෑ. මම ඉතින් මේ හැමදාම මිස්ට්‍රයි මම හැමදාම මිස්ට්‍රයි. සියන්නේ කායක සම්බන්ධයි අමරපුරක සම්බන්ධයි රාමායනික සම්බන්ධයි ගුරුකුලේ රාමායනික තමයි. මොකද හැමදාම කියනවා මාගේ මික්ස් හැමදාම මම ආශ්‍රය කරනවා. හැබැයි හැමදාම මම පොදුවේ දොස් කියන අවස්ථාවේ මම කිව්වා. මට කවුරුත් වයින්නේ මට මේ කියනවා ගැන ලියුම් ජාතිවාදී අවසන ආගමවාදී අවසන කියලා. නමුත් කිසිම පන්සලකට ගියාට මට කිසිම සල්නාස කෙනෙක් දොසක් ආදාත්ම පුරතනෙක් මට ගන්නවා. ආදාත්ම නිර්මාණයක් මට ගන්නවා දොස්. ගිහියෝ ඕන තරම් කියනවා. ඒ නිසා වික්ෂෝප පිළිබඳව පැහැදීම නෙමෙයි. පැහැදීම ඇති කරන්න තියෙන ඔබට නොතේරුණාට වික්ෂුව නොහිටියා නම් මේක නිතර ප්‍රේරණය පිටු. වික්ෂුව නොහිටින්නට එන්නේ නැහැ. වික්ෂුව තමයි වැඩිපුරම බැනුමා. වික්ෂුව තමයි මේ වගේ කියන්නේ. වික්ෂුව නමස්කාරයිදී අතවස්සක් දෙනෙක් ඉන්නවා පිස්සු වැඩ කරන දේශපාලකින් පන්දම් අල්ලන ඕක පිරිසක් ඉන්නවා. හැබැයි බහුතරයක් කරනවා නෙවෙයි. එරණා. ඉතින් ඒ නිසා වික්ෂුව කෙනෙක් ප්‍රසාදය ඇති කරන්න කියලා දාලා ඒක ජීවිත විශ්වාස රැකවරණයක් ආරක්ෂා. අනුපාතන චිත්තෝත්‍ය සත්‍නමාසෝතෝ. දැන් මෙතනදී අපි කරන්නේ සරලව. අපිට ගැඹුරු බවක් කරන්න. ප ဋ ාණයෙන් බවක්. ප ဋ ාණ ප්‍රකරණය අපි ධර්මයේ හත්ති විග්‍රහය. කියනවා. විපතකින් ඕන දෙයකින් බවක් කියනවා. අපි අවුරුදු 10ක් විතර වගේ ගුරුවරයෙක් ධර්මයේ ඉගෙන ගන්න අවුරුද්දක් ගමනවා ස්වාමීන් වහන්සේ මේකට භාවයට ශ්‍රේෂ්ඨ උතුමන් වහන්සේලාට. නමුත් දැන් මේ වෙලාවේදී අපි කරන්නේ සරලව. මොකද මේ වගේ තැනකට එන්නේ විවිධ. දැන් මම මෙතෙන් දැවිලා නාම රූප පංචපාදාන මේවා කියවනම් කී දෙනෙකුට තේරෙන්නේ? ඒවා කරනවා පිටුපි පොය දවස. ඒක පොය දවසට ඒක අනිවාර්යයි. ඊළඟ මාතෘකාව දීලා අපිට ගැඹුරු කණක් කියන්නේ ස්වාමීනි කියලා හිතුවනම් යන්නම් කොන විදියට ගැඹුරු කරනවා. දැන් මේ සරල බලක් මොකද කාගේ ජීවිතවල යම් තරමක් හරි වෙනසක් කරනවා. ඒ නිසා ඒ ධර්ම දේශනාව ගැඹුරු වෙලී කියලා කියන එකක් අහනවා. තව කෙනෙක් සරල වෙලී ඕක විදිහ කරන්න බෑනේ පෝරාණ මේතන් අතුල මේතන් අධ්‍යතනාමව සඳහන් ඒ ස්වාමීන් එක පොත්වලේ එක උපාසකේ ආනන්ද ස්වාමීන් වහන්සේ ගාවට ගියාට පස්සේ ආනන්ද ස්වාමීන් සරියු ස්වාමීන් වහන්සේට ගියාට පස්සේ සරියු ස්වාමීන් වහන්සේට දීර්ඝවාන කරගෙන යා දුනේ තවලකට බොරුවානවා මොලරයක් නේ කියනවා. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ කෙටියෙන් බලපෑමක් උන්වහන්සේ වැඩ කටයුතු කියන බුදුපස්තාවදී ඒ වගේ රේවල ස්වාමීන් වහන්සේලා උන්වහන්සේ ඊට පස්සේ ගියඹුරි. යෝග කියලා එන බුදුරජාණන් වහන්සේලාට පාසක් දීලා කියනවා ඒ ආනන්දුනි වනාමිය ඒ ඉවරයක් නැහැ බුදුහාමුදුරනේ කියලා. මේ ආනන්දුනි පිටියේ වරිය රත්තරන් දෙනවා වගේ වන්පදයක් මේ ආගෙදේ බුදුරජාණන් වහන්සේ දේශෝදාරණයට එහා කරා.
පස්සේ බුදුරජාණන් වහන්සේ තමයි වදාළේ මේ වාසක අධෛර්යය කියන දෙයක් නෙවෙයි. නින්දාති විතභාන. කියන්නේ පමණට කියන ඒ විශ්වයන් බයි. නීතිනාති බහුවාන ගොඩක් කියන වගේ කියනවා බයි. ටිකක් කියන කෙනාට මේකෙදී ඕක තමයි නැති. ඒ නිසා තමයි දැන් මේ ජීවිත කාර්යය කරනකොට ආත්මික තමයි කියන්නේ අනුපාරම් වචිතෝත සාධම්මං සෝතෝ. දොස් නුගුණ සෙවීමේ අදහසින් තමයි බලන්න. දැන් මෙතන කියවෙච්ච කරුණ මේ ජීවිත වලට එකතු කරගන්න බැරුවනේ. මේ මාත්‍රික ඉක්මවාගේ ජීවිත තියෙනවනේ. තිබුණත් මේක නරකයි. එහෙනම් සරියුත් ස්වාමීන් වහන්සේ බණ කියන්නේ කියලා බුදුරජාණන් වහන්සේ අහගෙන. ඉතින් සරියුත් ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේට ධර්මය දන්නවා. දැන් අපි ඒ කාලේ අපට බණ ටිකක් කියන්නේ කියලා නාවලිය විද්‍යානායක ස්වාමීන් වහන්සේ අපි කියන බණ අහගෙන. දැන් අපි නල්දෝ මූලස්ථානයකට බණ කියනකොට පඬිස් ස්වාමීන් වහන්සේ බණ අහගෙන ඉන්නවා. ඉතින් පඬිස් ස්වාමීන් වහන්සේ අපට බණ දන්නේ නැද්ද? නාවලිය විද්‍යානායක ස්වාමීන් වහන්සේ අපතරම් බණ දන්නේ දන්නවා. ඒලා සමහරවිට එනිසා නුකුල සෙවීමේ අදහසින් ගෞරව වනහන එකක් ලොපෙනික හේතුව. ඉදේ උපකාරංච යෝකරෝති උපාසක. මේ ශාසනය මුල් කරගෙන වැඩගත් දේවල් සිද්ධ කරන. එහෙම අවස්ථා තියෙනවා. ඒ බාහිරාසකම ප්‍රේමාවන ව්‍යාරණ කල්පව්‍යාරණ වගේ ඊට පස්සේ අපේ විශේෂ පින්කමක් තියෙනවා. පස්සේ මම ඒ නාම ගෙනල්ලා තිබුණා. ඊට පස්සේ හොඳට පොරොස් ගන්නයක් කරලා ගෙනල්ලා තිබුණා. පස්සේ මම මේ කිව්වා ඒ ක්‍රියාවල මම කියන්නේ අපේ උපාසනාත්යක පොඩක් අහලා බලනකොට ඒ පොරොස් ව්‍යංජනේ මේ ගායන පොරොස් කියලා ගන්න අපේ පිටකමක් තියෙන පොරොස් ව්‍යංජනයක් හදන්න. පස්සේ අම්මා කියලා කියන අපේ උපාසනාත්යට ඒක මේ ඉස්සරෝම ගහක හැදිච්ච පළවෙනි පොරොස් ගෙඩි ආයතේ පොරොස් ගෙඩි නෑ. අන්න බලන්න ඒතකොට දැන් අපි දන්නේ තියෙනවා බලන්නේ ඒක දැන් මේ අර ඉස්සරෝම හැදිච්ච ගහේ කාටද පුළුවන් ඒ අවස්ථාව ඕනතරම්. හැබැයි මෙහෙමයි ඒක ගෙනල්ලා පින්වත්නි ඉන්න ස්වාමීන් වහන්සේලා මතක් කරන එකේ මොකක්ද තියෙන්නේ. තේරෙනවද? අලුත් සාදානය අලුත් ගහක හැදිච්ච දේ මතක් කරලා නැත්නම් දන්නේ නැහැ. ඒක මතක් කරනකොට ස්වාමීන් වහන්සේත් ඒ ගැන ඔය බණ බාමුණු කරුණු ටිකක්. ඒක අවස්ථාවකදී වගේ මොයි කියන්නේ ආරණ්‍ය අම්පාරේ කාලේදී ඒක පොළොවේ මට ඇවිල්ලා කියනවා මේක ගෙදරකට ගිහිල්ලා මේ අපිව අප ගහක් අඹ හැදිලා. සීයාගේ අඹ කඩාගෙන කන්දලා. කතා කරන්නේ. ඕක ඉස්සරෝම හටගත්තු මේ නැවුම් ගහ පොළොව ළම ගහ ඕකෙන් අඹ ගෙඩියක් පියංගල බුදුමාමුදුරන්ට පූජා කරලා තමයි හටගන්නේ. කියන්නේ. පියංගල බුදුමාමුදුර කියලා කියන්නේ පියංගල ආරණ්‍ය නායකතුමා. ඒ තරම් ගෞරවයක් ඒ කාලේ මහසක සිද්ධා. ඒ නිසා තේමොත් දෙකම එකක් තියනවා දැන් නේද? දාන ටිකක් හදුවත් තේමොත්නේ ඒක තියනවානේ නේද? ආදාපත් දම්පුරයක්වත් ඇතෙන්ද දානේ වාස්කට් එකට දාන පෙට්ටියට දාන්නේ නැහනේ. ඉතින් දැන් මම මේවා කියන්නේ ඔබ දන්නවද? ඒවා ගැන හිතලා ඔබ සතුටු වෙන්නද? ඒව නැවත නැවත කරන්න ඒ සියල්ලම කරන්නේ බුදුරජාණන් වහන්සේ. ඒ සියල්ලම කරන්නේ බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ පූජා කරා. බුදුරජාණන් වහන්සේ නිසයි මේ ස්වාමීන් වහන්සේට වඳින්න පුදන්නේ. බුදුරජාණන් වහන්සේ නිසයි මෙච්චර කාංශලට අපි ගෞරවයක් දක්වන්නේ. බුදුරජාණන් වහන්සේ නිසයි මේ නව කොටස මේ විදිහට පිරිසිදුවට ඇරයන්නේ අප්‍රාප. ඒකවල තමයි හිත වැඩ කරන්නේ බුදුරජාණන් වහන්සේ ළඟ. කවුරුත් අගනේ බුදු ගුණයක් එක්ක. සාමදයක් එහෙම පින්කම් කරනකොට ඉන්නවනේ පින්කොතු. තමාතුල වැඩෙන ගුණයේ වටිනකමක්. මොකද අක්ෂේරුවකේ ධර්මයක සම්බන්ධ. පොඩි දෙයක් වුණත් කමන්නේ. එහම අපි අපට මතකයි පියංග ආරාම සේනාසනේ ඉන්නකොට ඒ ලොකු සංඝංශ දාන ගෙනාවට පස්සේ දැන් දානේ බුදු ලැබෙනවා. ඒවා දානකින් කියනවා කොච්චර කියන්න එපා කියලා කියනවා. ඉතින් මම දැක්ක දෙයක් තමයි සංඝංශ දාන බෙදා ගන්නකොට ඒ ගෙනාපු දාන භාජන වලින් හැම එකකින් දානේ හැන්ද බව විභාග දානවා.
ඒක භාවනා සානසලගේ පිටුපතේ මහා පුදුම දේවල් කියලා. කොටක් හිතනවා. ඒ කියන්නේ ඒක දානේ කියනවට පස්සේ දායකයට පිළිසිද්ධ වෙනවානේ. ඒකේ අරුවක් නැහැ ගත්තේ නැහැ කියලා. නමුත් ඒක ස්වාමීන් වහන්සේ ගීත කාලයක් නිසා හැම එකකින්ම ටික දානවා. එහෙනම් පිටුපතේ දායක පිටුපතන් පිළිබඳව විතර ස්වාමීන් වහන්සේලා ඉන්නවා. හැබැයි ඔබට ඒක කියන්නේ වෙන්න පුළුවන්. එතන මම ඔස්ට්‍රේලියාවේ ඉන්නකොට දෙන්න නායක ස්වාමීන් වහන්සේ මට කියනවා පන්දිහා මුදුරෝ මම ඔය දවල් දානයක් කියනකොට මම ඒක වරදන්නේ මම පොඩි දෙයක් තමයි වරදන්නේ. මොකද ඒක දාන කියනකොට ඔක්කොම අපි අතවහනකට පාත් කරේ හොඳ නෑනේ. ඒක කියනවා දැන් මම කීපෑනේ අයිස්ක්‍රීම් සෑලඩ් ඔය ටික දේවල් කියනවානේ. ඒ මහස්සේ කියනවා මේ මට සීනිය ඇවිල්ලා කියන්නේ පාසලට ඇවිල්ලා කියන්නේ මට සීනිය මාරුව කියනවා නම් පන්දිතාමුර අපි ඔක්කොම එකපාරට කියලාට පස්සේ හොඳ නෑ මේ නිසා මම ටිකක් තමයි සානස්ලගේ තියෙන අදහස් කොච්චර වෙනස්ද කියලා එනවා. නිසා විශ්වනාස්ලගේ ගෞරවය ප්‍රසාදය අධිකර ගන්න පිළිබඳ ගොඩක් දේවල් තියෙනවා. ඔබ නොදන්න වෙන දේවල් ගොඩක් තියෙනවා. ඒ බලන්නකො දැන් ඔය බණකට දහමකට ආරාධනා කරාට පස්සේ දැන් බණකට යනකොට අපට විනාඩි 10ක් 15ක් පමණ වුණොත් එතන දායක පින්වතුන් මානසික පීඩාවක් වෙනවා. සිමොටි ඊට වඩා පීඩාවක් අපට එනවා. එහෙනම් ඔබේ බණ ආරාධනාවක් මහර අරගෙන ඔබලට එකක් පමණ වෙනකොට ඔබ මානසිකව ගැටෙන පීඩනයට වඩා ලොකු පීඩාවක් වෙනවා. මම සාමාන්‍ය ජීවිතයේ අවස්ථාවලදී මට විශාල පීඩාවක් විනාඩි 10ක් හරි බණ කියන්නට කල්ලක් වෙනවා මිසක විනාඩි 10ක් හරි ප්‍රමාද වුණොත් ඒකට ලොකු වෙහසක්. ඒක ඉස්සසිත කරන්න බැහැ විශාල වෙහසක්. ඒකයි ඔක්කොම ලැබෙලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ අපි දන්නවනේ ඔබට මේ සියලුම අපට මේ හැම දෙයක්ම සපයලා තියෙන මේ දායක අපි රැකිරක්ෂා කරනවා. අංජන පිළිබල වේලා ගන්නවා. හදාම් බලනවා. මේ දේශු කැලේ ඉඳලා තියෙන යාවා හැම දෙයක්ම කියලා ඉඳලා අපි ඒනා ඉස්සර මොලේ ආරන් ඉන්නකොට මම කොල්ලේ හදාම් පාන්දේ ගියා පේන්නේ. ඒකවරුමාත්‍යත් එක්ක අපේ පුරුෂ දෙනවා ටීවී එකේ එතනින් යනවා මරදාන ටීවී එකක් කරගෙන ආපහු යනවා. එහෙනම් ඊට පස්සේ අපට ත්‍රිවිධ එකක් පූජා කරනවා. ඊට පස්සේ අපි ඒක යනවා බලන්න බේ කියනවා. ඊට පස්සේ අපට පූජා කරලා ටිකක් පාන කරනවා. පස්සේ ඒක යනවා. ඊට පස්සේ ඒකේ ආරක්ෂාවදී කියලා පූජා කරලා ඊට පස්සේ අපිට ඒක සෝභාසුමාදී කියලා කර්මය එක්ක නිතරම නඩත්තු වෙලා ඉන්න ජීවිත එකක් ගන්නවා. ඒකේ ගිහිල්ලා වුණ මැරෙන්න කිව්ුණා හයිවේ කියලා කියලා මේ ඔළුවේ තියෙන ලැබ් කේස් එකක් දාලා වාහනේ නරකයි ඒක බේරුවා. ඊට පස්සේ ඒක ඉවරයි. ඊට පස්සේ ලොකු වෙනවා. ඊට පස්සේ ඔය කොහොම මාවලා දැන් මේ දැන් තියෙන ජීවිත එක දක්වා ඒකේ ආරක්ෂාව හොඳයි කියලා. ඒ කොට වේදිතේ අපේ තියෙන්නේ. දැන් ඔබ සාමාන්‍යයෙන් පාරේ පස්සේ ගියා අපි පාරේ පස්සේ කියලා බලන්න කියන දෙනකොට ගොඩක් අය සමහරවල් ඕකෙකින් නැදේ ඕක තියෙන ඕක වස්තුවක් කරන්නේ එහෙනම් ඉතින් ඒ විදිහට මේ පින්වතුනි ස්වාමීන් වහන්සේලාගේ දායක පින්වතුන් පිළිබඳව එහෙම ලොකු මම ඔය දාන ගෙනාවට පස්සේ මම කියන්නේ සාන්නතරට පූජාව බෙදපු ගමන්ම පූජාව කියන්නේ ලම්බකේතු. ඒ විදිහට ගාන කියනවා ළමයි ඉස්කෝලේ යවන බලාගෙන ඉන්නවද ස්වාමියා වැඩවලට යන බලාගෙන ඉන්නවද රැකියාවට යන දන්නේ ඊළඟ ටීවී එකක් ගෙනා කියන්නේ මේකෙන් වැඩිපුර ගමනක ගානක් ගන්නවා විලාපය. එරසුරු කිරීමේ ඍජු මාර්ගය අනුපාදු තියෙනවා. නමුත් සෑහෙන අනික්කයට වඩා හිතලා වැඩ කරන්නේ. ඒ නිසා එතන මුත් කරනවා බලන්න ඔන්න ඔය කාරණා පළවෙනි එක මොකක්ද? දෙකේක වික්ෂුණාස. දෙවෙනි මොකක්ද? ධර්මාස. තුන්වෙනි මොකක්ද? පංචස. හතරවෙනි මොකක්ද? නුගුණ වික්ෂුණාසලාගේ ප්‍රසාදය. පස්වෙනි මොකක්ද?
දොස් කීමේ අදහසින් කරව බණ ඇස. හයවෙනි මොකක්ද? මේ ශාසනය මුල් කරගෙන සියලු ගම්බද ජීවිතයේ විශේෂ සම්දිස්ථාන ගෙවයි. ඊළඟට ශාසනය පරිවාරයව දන් දීමට සුදුසු තැනක් තියෙනවා කියලා හිතවනම් ඒක වැරදි. ඒක මොකද කියනවා නේද? අපි මොනවා කියවත් මෙහෙම කරමු කියලා දැන් අපට ඔය මුදලක් කියලා තියෙනවා කට්ටියකින් දරුවනේ අතරම් බරුවක් කියලා තියෙනවා ඒකට එනකොට ඒකේ කියලා තියෙනවා මේ උදාහරණයක් නේ ලක්ෂණයකට විතරයි දාන මේ දුක්පත්න පන්සලක් බලලා මොකක් හරි ඇසිකිරියක් වාදනයක් හදලා පස්සේ මම ඉතින් යෝජනා කරා අපි මේ ගානාත නිවාස වාගේ තැනක තියෙන ළමා නිවාසික වාගේ කැමතිනේ ඒක තමයි කියන්නේ එහෙම එකක් තියෙනවා කියන්නේ මම නම් සාමාන්‍ය සලකන්නේ තින්නේ ඒ හිතනේ ප්‍රධාන වෙන්නේ ඒ නිසා ඉතින් මේ වගේ අවශ්‍ය තැනක් සලකලා කරොත් හොඳයි නේද කියන්නේ අපට කරන්න කැමති ඊ කෙනෙකුට කියලා කිව්වොත් වෙන ඒ අනිවාර්යයෙන්ම 7කට 8කට කඩලා එක කොටසක් තමයි කරන්නේ මොකක්ද කරපොත් ඒක කොච්චර කියලා දුන්නත් ඒක කියලා දෙන්න බෑ තේරෙන්නේ නැහැ ඒක. අපි කියනවා දැන් සිල්වතුන්ටම දෙනවා හිතන්නේ ආදාපත් මේ මහෝසදාන මාසනකට පාරමී පුරන්නේ එහෙම කියන්නේ මොකද හැක්කිලාගේ සිල්වතුන් එනවා වැඩ කාර්යකට දරුවන් ඉල්ලගෙන සිල්වතුන් එනවා ලේයිලාගේ උදේවස්කෝ ඉල්ලගෙන හිස ඉල්ලගෙන සිල්වතුන් එනවා ඒ නිසා මේ වැප කියලා තේරෙන්නේ කොච්චර කියලා දෙයක් කරලා යෝජකවමයි කියනනම් විසන්තර රජුන්ට දරුවන් දන් දීමේ කාර්යක උපරන්න බෑ. ඒක තේරෙන්නේ නැහැ. ඒක කරපාරමේ උඩ තියෙනවා. ඇතුළට ගිහිල්ලා. ඒ නිසා තමයි මේ ගොඩක් කාරණා කියනවා. ඒ නිසා ජීවිත කාර්යවල ගන්නකොට ජීවිත වෙනස් කරගෙන ඉස්සරහට යනවා. අද ඉතින් පින්දීමේ පින්කමක් වුණාට මම ඒ ගැන විස්තර කරන්න ලොකු බරක් ගත්තේ නැහැ. පින්දීම කෙලිම බුදුරජාණන් වහන්සේ තමයි අමුදනවා. බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව නොතිබුණා නම් අපි දන්නේ නැහැ බැරිකයි උපදිනවා. උපදිනායට මේ වගේ පින්කමක් කරලා අපේ හිතේ ලියුම් වෙන ඒ ධර්ම ශක්තිය සත්‍විස අනුමෝදන් කරන්න පුළුවන් කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා මේ ඔක්කොම කියලා සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ නිසා තමයි මේ සියලු දෙනා මේ බිම ඉඳගෙන අපට මේ අසුන් පනවගෙන ඇදිරිලි දාගෙන පාවුවලිය කරලා පාවඩ දාගෙන පියම් බැඳලා ඉතින් බලන්න කොච්චර වෙනසක්ද මේ හැම තැනම තියෙන බුදුරජාණන් වහන්සේ වචනේ ඈ ඉතින් බලන්න අලුත් ජන සමාජයකට නහුරු කරන්න ගියොත් මේ කොච්චර දේශිත ඒ නිසා මේ හැම තැනම ගෞරවය ඔබත් මගේ ශාස්ත්‍රය සම්මා සම්බුදුරජාණන් බුදුරජාණන් වහන්සේ තමයි අපට මේ සියල්ල අපේ ජීවිත වෙනස් කරන ක්‍රමය දාගන්න. මොකද දැන් මේකත් මේ තේරුණාද දෙන්නේ. දහපතේ වාක්‍යයෙන් කියලාට පස්සේ ඒකට එක්තරා විදිහේ වාදයක් කරනවා. බුදුරජාණන් වහන්සේ කියන කොටම මේ මිනිස්සු පාවුවා. දැන් අපි අනක් කියනකොට මේ 50ක බුදුරජාණන් වහන්සේ කියන 50ක් ආරම්භ සාධා මේ කාදකේ වාදයක් වගේ. ඒ වාදයක් කියාගෙන යනකොට මේ විදිහ සංස්කාරයක් වාදයක් කරනවා. අත එකම එකක් කොහෙවත් නැත්නම් මේ මිනිස්සුන්ගේ මොකක්ද මේ දෙවියන්ට ඒකට ගන්න යනවා. ඒක දුනාක් නරක නෑ. සාදුන සාල්පාර දෙකම හරියනවා කියලා කියන්නේ නෑ. මොකක් හරි හිතේ සතහනක් තියෙන නිසා මේක කරන්නේ. නිසා සේපත් කරගන්න මේ සියල්ල කරන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ එනිසා අද දවසේදී මේ පින්කම ප්‍රසිද්ධ කරගත්ත කිසි අර්ථාවක් නැහැ. ඉතින් මේ පින්කම කිරීම තුළින් බලාපොරොත්තු වෙන්නේ වසරක තීත්‍රියේදී අනුභව ප්‍රාප්ත වෙන ඩබ්ලිව්.ඒ. පද්මශ්‍රී මහත්මයා සිහිපත් කරලා පින්දෙයි. මේ මහත්මයා නිසා සම්බෝධ වනානන්ද අවස්ථාවක් සලසා ගත්තා. ගෙදර කරවා ගෙන රහමුදුල කුලවාගේ පන්සලේ කරපු නිසා විශාල පිරිසක් තමයි.
මේ හිත කොච්චර කුසල චේතනා පහළ වුණා. ඒ සියලුම කුසල චේතනා ශක්තිය ධර්ම ශ්‍රවණයේ කුසලයේ පද්මසිරි මහත්මයාගේ පරලෝක ජීවිතයේ සියදින් කර ගන්නා ආසාවක් එතුමාගේ පරලෝක ජීවිතයේ සුගතියක් වේවා. එතුමාට නිවන් දීමකට මේ කුසලයේ පවතිවා. ඒ කාර්යසිඤ්ඤෝ පාසනා ඥානන්දින අපි දන්නා ඔය විතර කප්පිය ඔය තත්ත්වයට ගන්න විශාල වෙහසක් කරපු කීයකින් ඒ පවුලේ හැම දෙනාම ඒ දරුවෝ හැම දෙනාම අපට වඩා වැඩිමල් ඔක්කොමලා ඒ වුණාට ඉතින් අපි දන්නවා අපේ පවුලේ අම්මලා තාත්තලාගෙන් අහලා තියෙනවා උතුම් වෙහසක් කරපු තාත්තා කෙනෙක් තමයි කාර්යසිඤ්ඤෝ කියන මේ තාත්තා. ඉතින් හැම දෙනාම හරි ප්‍රතිමයි කියනකොට අම්මලා තාත්තලාගේ ස්වභාවය හරි වෙනස්. මම දවසක් ඔය තරුණ ළමයෙකුට කිව්වා එයා කොණ්ඩේ කපන්නේ ඔය ආගමේදී මම කිව්වේ මේ මවුනේ මේ පුතා කියනවා ඔක පුරුදු කරාට නරක නෑනේ හොඳ දෙයක් පුරුදු කරාට පස්සේ කියලා. ඒකට මට කියනවා මේ ධම්ම අපේ තාත්තා ප්‍රවේදනේ කරේ අපේ තාත්තත් ඒ කාලේ අපට මේක පුරුදු වෙනවට කැමති වුණේ නෑ කියලා. දැන් මෙයා තාත්තා කෙනෙක්නේ. මෙයා කියනවා සාමාන්‍යයෙන් තාත්තා අපට පුරුදු වෙනවට අකමැති වෙන්නේ සාමාන්‍යයෙන් කොණ්ඩේ කපන්න රැවුල කපන්න ගියාට පස්සේ විතර කාගෙන කියලා කෙරාගෙන ආරක්කු දීලා දතකට මදින්නේ නෑ නාන්නේ නෑ එක්කෙනෙක් නෙමෙයි කියන්නේ. ඉතින් ඒක තමයි අපේ තුන අපේ පුතා කනේ වට ගන්න දෙයක් හොඳ නෑ කියලා. ඒ තාත්තා අපට තමයි ඒ කාලේ මේක ගෙන ගන්න කපන්න දුන්නේ කියලා. නම් එහෙම කොච්චර දෙනා ඔක පැහැදිලි වෙනවා. ඔය දාන කියනකොට මම වෙලාවකට කියනවා අනන්ත ධම්දී ඒ සැපයෙන් සතුටු වීමේ හැකියාව ලැබෙන්නේ මව කෙනෙකුට පිළිපෙලකට පමණයි ආවා. ඒ නිසා ඒ පියා ඒ විදිහට පුරා දුක් විඳලා ඒ පවුලේ දරුවෝ ඒ පියා හිතක් මාතකමට වඩා ඉදිරියට ඔසවා කරපු පියෙක්. ඒ නිසා ඒ පියාණන්ට මේකෙන් අත්පත් වේවා. පියාණන්ගේ පරලෝක ජීවිතයේ සුභාග්‍යයක් වේවා. පියාණන් නිවන් දකින්නට මේකෙන් පරලෝක කරවා කියලා. මේ හැම දෙනාම කවුරුත් පහළලා නැහැ. ඔබ සියලු දෙනා වෙතත් ගන්නත් අම්මලා තාත්තලා පුරා නිදලා කරනවා. ඒ ජීවිතුන් අතරම ඒ දහදුක් ඉඳලා අපව මේ තත්ත්වයට ගත්ත සියලුම මෞපියාදීන්ට මේ පින් නිවන් හිමිකොට පවතිවා. ජීවිතුන් අතර ඉන්න දහදුක් ඉඳලා අම්මලා තාත්තලා නිරෝගී සුව දීර්ඝායුෂ වේවා කියලා ගෞරව කරන්න ආශිර්වාද. ඉතින් වයසකට වෙන මෑණියන්ට නිරෝගී සුව දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. සුමනාවතී මහත්මියට අපි නම් කියන්නේ දැන් යකට සුමනාවතී නිලම්මත් ඉතින් මෞතුමියට මේ මෞතුමියයි අපේ අම්මයි පුදුම කල්යාණ මිත්‍රත්වයක් තමයි ඒ කාලේ තිබුණත් ඒක ගන්නේ වාසයක්. ඒ නිසා මේ මෞතුමියට බුද්ධ ආදී රත්නත්‍රය ආනන්ද සුවිසුදුන බාලේ නිරෝගී සුව දීර්ඝායුෂ වේවා. WM පද්මසිරි මහත්මයාගේ මියගිය දෙමව්පියන්ට මේ පින් නිවන් හිමිකොට පවතිවා කියලා ප්‍රාර්ථනා කරනවා. එපමණින් ඔබ සියලු දෙනා මේ පරලෝකීය යම්තා කෙනෙක් වෙනක් බලාපොරොත්තු සිටිනා මේ මෞර්ය බුද්ධ මහත්මයා මහත්මයා හැමදෙනාම මේ පරලෝකීය මේ විහාරස්ථානයේ වැඩ ඉඳලා පින්කෙත් වම්පු අපවත් වෙච්ච ගෞරවකට ස්වාමීන් වහන්සේලා නම් මේ පරලෝකීය පිනක් බලාපොරොත්තු වෙන සිටිනා මේ හැමදෙනාම ප්‍රාර්ථනා නිවන් හිමිකොට පවතිවා. විහාරස්ථානයේ ගොඩනගන්න ඉඩකඩම් පූජා කරන දවසින්ද ගාගම් පන් පූජා කරන මියගේ කෙනෙක් පින් බලාපොරොත්තු වෙන සිටිනා මේ හැමදෙනාටම කායික සභාදී ඒ හැමදෙනාටම මේ පින් නිවන් කෙරවලට පවතිවා. ඒ වගේම රණවිරුගායන් අසාධකත්වයකපත් වෙලා මියගේ විරෝධාර අපේ රණවිරුග නේද? අපේ රණවිරුගේ පරලෝකයේ ඒ අය නිසා අපි අදහසේ පොළොවේ පාය ගාලා හුස්ම ගන්න. ඒ රණවිරුගායන් මේ පරලෝකයේ අපේ රණවිරුවන්ට මේ පින් නිවන් හිමිකොට පවතිවා.
Idammi ñātīnaṁ hotu sukitā ontu ñātayo. Idammi ñātīnaṁ hotu sukitā ontu ñātayo. Idammi ñātīnaṁ hotu sukitā ontu ñātayo. Ākāsattha ca ummattā dīvānāgā mahiddhikā puññaṁ anumoditva ciram rakkhantu sāsanam. Ākāsattha ca ummattā dīvānāgā mahiddhikā puññaṁ anumoditva ciram rakkhantu desanam. Ākāsattha ca ummattā dīvānāgā mahiddhikā puññaṁ anumoditva ciram rakkhantu maṁ paranti. Pinkam සංවිධානය කරගත් අපේ වසන්තාවකයි පිළිපොත ඒ පවුලේ සෑම සිල් දෙනාටම පවුලෙන් පැතිරී විසිරී ගිය පරම්පරාව දෙනාටම අලුත් පරම්පරාව ඒ වගේම මේ සත්පුරුෂ සිල් දෙනා වනාමට පැමිණෙච්ච ඔබ සිල් දෙනාටම ඔබ පවුලෙන් මෙතෙන් පැමිණියත් සෑම සිල් දෙනාටම මේ පාසලේ දායකත්වයෙන් ගන්න සත්පුරුෂ සිල් දෙනාටම මෙතන නැතත් මේ පාසල ආවට ගෙවල් වාසය කරන ගම්දනවල වාසය කරන හැම සියලු දෙනාටම මේ පින්කම සඳහා නම්හයින් ආදාර ප්‍රකාශ කරපු සත්වයේ සියලු දෙනාටම මේ පටිගත කරපු අපේ තාම දරුවන්ටත් සියලු දෙනාටම නිරෝගී සුවය ලැබේවා කායික මානසික සැනසීම ලැබේවා හැම දිනකටම සම්‍යක් ප්‍රාර්ථනාවන් ඉෂ්ට සිද්ධ වේවා වැඩිහිටියන් කරන ආරක්ෂා ව්‍යාපාරාදී කටයුතු ළමා අපටින් විද්වාදරුවන්ගේ මුළු ඉන්ද්‍රියයන් අධ්‍යයන අධ්‍යාපන ආදී කටයුතු සියලු කටයුතු සාර්ථක වේවා හැම දිනකටම සදාචාරයක් සැලසීමක් යහපතක් සිද්ධ වේවා අනුපාදකාරණය සම්පූර්ණ කරගෙන ගුණධර්ම නාගාසිකවාදී අගුණ කුලවලම කරගෙන සසර අපේක්ෂාවක් ලැබුවා යන සපතම අනිත්‍යතාවය දුක් බව විස්තර වෙලා තිබුණා ඒ නාමස සාන්ත සතරෝත්‍රා සපතයි රූපසේ මහරහතන් වහන්සේ අවබෝධ කළ ඒ ලෝත්‍රා සතරක් වාහන විනාකම් සියලු යහපත සිද්ධ වේවායි විස්තර ඔගොල්ලෝ ගන්නේ ඉඳගෙන මේ ළමයි දෙන දැන් පැය කමාරක් විතර දෙරණා ඉතින් සායනනාතන ආශිර්වාද කරනවා අභිවාදන සීලිස්ස නිත්‍යං උද්ධාපතායනෝ තත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්‍නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සත්‍ය සම්පatti මේලත අපෝ නිබ්බාන සම්පatti විනාතේ සමිද්දතු සියලු දෙනාම සාදුකාරයක් පවත්වන්න. කාරුණික වාසනාවන්ත පින්වත්නි, පින්වත්ව බලාපොරොත්තු පරිදිම ධම්ම දේශනාවේ නිමාවක් දැක්කා. ගෞරවනීය අපේ හාමුදුරන් වහන්සේ මේ පින්වත් සෑම දෙනාගේ මේ ජීවිතය දියුණු කර ගැනීම සඳහා ගුණධර්මයන් පෝෂණය කර ගැනීම සඳහා තථාගතයන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ දහමට නගමින් මනාව දේශනා කරන පිළිස තමයි මේ උතුම් දහම් දේශනාව සංවිධානය කරගන්න තියෙන්නේ. අනුපාඩුකම් ගොඩක් තිබුණා. අපි බොහෝ සෙයින් ඒ පින්කම සාර්ථක කරගන්න විශාල මහන්සියක් වුණා. ඊටු වඩා ඉතාමත් සාර්ථකව මේ දහම් දේශනාවේ නිමාවක් දැක්කා. ගෞරවනීය අපේ හාමුදුරන් වහන්සේ මේ පින්වත් සෑම දෙනාගේ මේ ජීවිතය දියුණු කර ගැනීම සඳහා ගුණධර්මයන් පෝෂණය කර ගැනීම සඳහා තථාගතයන් බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ දහමට නගමින් මනාව දේශනා කරන්න දෙන්න. ඉතින් අපි මාත්‍යෙන් අපි දකින්න අපේ හාමුදුරන් වහන්සේ බොහොම ගැඹුරු ධර්මයක් දේශනා කරන. ඉතින් අපි සතුටුයි සරල විදිහට මේ පිරිසට තේරෙන වශයෙන් කාට අවශ්‍යතාවයට ලැබෙන ආකාරයෙන් උතුම් ධර්ම දේශනා කිරීම නිසා අපි කරුණා කරලා ගැඹුරින් ධර්ම දේශනා කළොත් මේ ඉන්න විදිහට ඉන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. නමුත් ඒ සරල දේශනා කරලා
මේ හැමදෙනාටම සාදු පිටක් කුසලයක් ලබා ගන්නට දෙකට සලසලා දුන්නා. අපි මේ වෙලාවේදී බලාපොරොත්තු වන්නේ ගුරුමග ගෙවාගෙන මේ ස්ථානයට වැඩම කරලා විශේෂයෙන් ආරාධනා ලැබගෙන මේ ස්ථානයට වැඩම කරලා මේ උතුම් ධර්ම දේශනාව සිදු කරපු අපේ ගෞරවනීය හාමුදුරන් වහන්සේට පුණ්‍යානුමෝදනා කරන්නටයි ඒ නිසා වහන්සේ මේ සම්බුද්ධ ශාසනයට මේ රටට මේ සිංහල ජනතාවට ඒ වගේම බෞද්ධ ජනතාවට කරන ලබන සේවයේ සුළුපටුවක් නෙමේ තරඟකාරී බහුලව හැම මොහොතකම ධර්මයේ බෙදා දෙමින් වෙහෙසකාරී ජීවිතයක් ගත කරන ස්වාමීන් වහන්සේ නමක්. ඒ නිසා අපි විශේෂයෙන් වහන්සේට තවදුරටත් මේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් මේ ජනතාවට උතුම් දහම් දේශනා කරමින් සිත් පහදවලා මේ ආර්ය මාර්ගයේ ඉදිරියට ගමන් කරන්නට ඒ දැනුම සත්‍ය ලබා දීම පිණිස කායික සුවපත් භාවයේ මානසික සුවපත් භාවයේ ලබාගෙන නිදුක් නිරෝගී සුවපත්ව ඒ ශාසන මෙහෙවරතර කටයුතු කිරීමේ ආශිර්වාදයක් ප්‍රාර්ථනා කරන එසේනම් මේ හැමෝටම ධර්ම දේශනා කිරීම සඳහා මේ ස්ථානයේ වැඩම කරලා අනිත් වේලා අපේ උතුම් ධර්ම දේශනා කරපු බෞද්ධ නායකගේ ධර්ම දේශක ඉන්ද්‍රාගල ආරණ්‍ය සේනාසනාධිපති විකාචාර්ය රාජකීය පඬිතුක අවසරයි තල්ගමේ සුදීරානන්ද ගෞරවනීය අපේ නායක මහින්පාණන් වහන්සේට විශේෂයෙන් මේ වෙලාවේදී පුණ්‍යානුමෝදනා කරනවා. පින්වත් ඔබ වහන්සේගෙන් ශ්‍රවණය කරපු ධර්මයේ ආභාවයෙන් ප්‍රාර්ථනා කර සිටිනවා අපේ හාමුදුරන් වහන්සේට වහන්සේ කරන ලබන ශාසනික මෙහෙවර තවදුරටත් සිදු කරගෙන වහන්සේගේ භික්ෂු ජීවිතය වාසනාවන්ත කරගෙන මේ අත්බලයේදීන මාර්ගඵල පිළිවෙලට පැමිණ උතුම් නිර්වාණ අවබෝධය සාක්ෂාත් කර ගැනීමට හේතු වාසනා වේවා කියලා කවුරුත් ප්‍රාර්ථනා කරමු. එසේනම් මේ උතුම් ධර්ම දානයේ පින්කම් සිදු කළේ පරලෝසපත් වන්නට යෙදුණු ඩබ්ලිව් පත්මසිරාලා මහත්මයාට පුණ්‍යානුමෝදනා කරනවා වගේම විශේෂයෙන් මේ වසර ගණනාවකට මැදින් මේ කල්ලෝගිය චාර්ලිස් උපාසක මහත්මයාට පින් දීමට ඒ උපාසිකා මාතාවත් මේ ස්ථානයට පැමිණ තිබෙනවා. ඉතින් ඒ දෙපළ සිහිපත් කරලා වර්ග පරම්පරාවේ ඇසී මේ කිසිල් දිනාට පුණ්‍යානුමෝදනා කිරීමටයි මේ උතුම් ධර්ම දානයේ පින්කම් සිදු කරන්න දෙන්නේ. නිසා අදහස් කළාට වඩා බොහොම සාර්ථක විශාල පිරිසකට ධර්මාඥානය ලබා දීමේ හැකියාව අප සතු වූවා. ඉතින් ඒ නියගිය හැමදෙනාටම දෙව්මිනිස් සැප කෙලවර සාන්ත නිවන් සුවය අපි මේ වෙලාවේදී ප්‍රාර්ථනා කර සිටිනවා. එසේනම් ප්‍රාථමික පින්තුනේ මේ විදිහට අපි අපේ ආමරණ වහන්සේ නැවත නැවත පුණ්‍යානුමෝදනා කරමින් මේ උතුම් ධර්ම දානමය පින්කමේ කටයුතු මේ විදිහට නිමා කරනවා. විශේෂයෙන් මේ පිරිස සහභාගී වූ සෑම දෙනාටම තේකන් සංග්‍රහයක් සකස් කරලා තිබෙනවා. ඒ දුක්ඛ ශක්තිය ඉඳලා සතුටින් විසර යන්නේ කියලා අපි මේ වෙලාවේ මතක් කරනවා. ඒ නිසා විශේෂයෙන් ඔය එළියේ තියෙන ලිස්ට්පන් ටිකත් අතුලට දාලා ඒ වගේ ප්‍රසාරණය දැකලා යන්නේ කියලා අපි මේ වෙලාවේ මතක් කරමින් සියලු දෙනාටම තෙරුවන්ගේ සම්මාන ප්‍රාර්ථනා කරමින් උතුම් ධර්ම දේශනාවේ පිටකටයුතු මේ නිමා කරන සියලු දෙනාටම තෙරුවන් සරණයි. නොමැත මාහට මලක් බෝදා මගේ ජීවය ඔබේ පාමුල පරගුණාවේ නිවන් දුටු හිමි රුවන් පිළිරුව පමණි මට අද ශේෂ වූයේ හිමි දෙසූ බණ අසා ඇති මුදු ඇසූයේ හිමිගේ හඬින්නෝ අනේ පිඩු සිටු පුතුට මෙන් අනේ හිමියනි මටද දැන්
සාවද හල්